හරි. ළමයි චුට්ටක් ඉක්මන් කරලා මැසේජ් එකක් දාන්න. ඉක්මන් කරලා පුතාලා මැසේජ් එකක් දාන්න. දැන් උදේ පන්තියක් නේ කරන්නේ නේ. ඒ හින්දා ලොකුවට කල් ගන්න බෑ. ඒ හින්දා ඉක්මන මැසේජ් එකක් දාන්න ඔයාලට පැහැදිලි වැහෙනවද සහ පැහැදිලිව පේනවද කියලා. පැහැදිලිව වැහෙනවද සහ පැහැදිලිව පේනවද කියලා. පැහැදිලිව වැහෙනවද සහ පැහැදිලිව පේනවද ඉක්මන මැසේජ් එකක් දාන්න. හරි. ඔව් ඊයේ පොඩි ප්‍රශ්නයක් වුණා මේ ඔයාලගේ ලින්ක් එක දාන්න බැරුණා. හැබැයි නොටිෆිකේෂන් එක එන්නේ නැති ලයිව් ක්ලාස් එක යද්දි. හරි. ඒතර මේ නොටිෆිකේෂන් එක සම්බන්ධ වෙලා හිටියේ මම ආයෙ බැලුවෙත් නැහැ. ඊට පස්සේ මම දිගටම ක්ලාස් එක කරගෙන ගියා උදේ වරුවනේ පටන් ගත්තේ. මම හිතුවා ඔයාලා එන පිරිස වෙන්න නැති ඇවිල්ලා ඉන්නේ කියලා. මේ ලොකු ඊට පස්සේ මේ මම WhatsApp එක බැලුවෙත් නැහැ. ලින්ක් එක ඇවිල්ලා තිබෙත් නැහැ. ලින්ක් එක ඔයාලට සෙන්ඩ් වෙලා තිබෙත් නැහැ. PDF එක සෙන්ඩ් වෙලා තිබෙත් නැහැ. හරි. ඒ ගැටලුවක් නැහැ. අද ඒක එහෙම වෙන්නේ නැහැ. අවුලක් නැහැ. මේ හරි පැහැදිලි වෙනවා සහ පැහැදිලිව පේනවා. හරි YouTube එකේ ළමයි ටික chat කරන්න. chat කරලා වැඩේට අපි මේ ලස්සන රෙඩි කරගෙන යමු. ඔයාලත් දැන් උදේ වරුවෙන් ක්ලාස් එක කරන්නේ. ඒ කියන්නේ පාන්දර 5ට ක්ලාස් එකක් දාන්න. එතකොට මේ ඔයාලත් ඇක්ටිව් එකේ රෙඩි කරගෙන යනවා. මොනවා අපි ලස්සනට දෙවනි දවසේ ඊයේ හරියට රෙඩි කරගෙන තිබ්බා. ඔයාලා හැමෝම මේ වැඩ ටික සාර්ථක කරගෙන තිබ්බා. ඔයාලා ඊයේ මගෙත් එක්ක ඇක්ටිව් එකේ වැඩ ටික කරගෙන ගියා. ඒ විදිහටම අදත් ඔයාලා මගෙත් එක්ක ඇක්ටිව් එකේ වැඩ ටික කරමු. එතකොට අද ළමයි අපි ඉන්නේ ආහාර පාඩමේ දෙවෙනි දවසේ. හරි ආහාර පාඩමේ දෙවෙනි දවසේ තමයි අපි දැන් ඉන්නේ. එතකොට ඊයේ දවසේ අපි කතා කරේ ඊයේ උදේ ක්ලාස් එකේදී කතා කරේ අපි ආහාර කියන්නේ මොනවාද? මේ ආහාර මානව පෝෂණය කියන්නේ මොනවාද? මානව පෝෂණයට ඕනේ මොනවාද? ආදී දේවල් ගැන කතා කරා. ඊට පස්සේ අපි කාබෝහයිඩ්‍රේට් කියන පෝෂක සංඝටකය ගැන කතා කරලා අවසන් කරා. හරි. එතකොට දැන් මම අද කෙලිම පාඩමට යනවා. හරි. කෙලිම පාඩමට නම් දාලා අද අපිට කතා කරන්න තියෙන්නේ අද අපිට කතා කරන්නේ ලිපිඩ ගැන. හරි. ලිපිඩ ගැන තමයි අපිට කතා කරන්න තියෙන්නේ. ලිපිඩ. හරි. ඔන්න ලිපිඩ කියන සාධකය ගැන තමයි අද අපිට ලිපිඩ කියන පෝෂක සංඝටකය ගැන තමයි අද අපිට කතා කරන්න තියෙන්නේ. පුතාලා එතකොට මෙන්න මේ ලිපිඩ හරි ලිපිඩ කියලා කියන්නේ මොනවද? ඈ ලිපිඩ කියලා කියන්නේ මොනවද? සාමාන්‍යයෙන් ඔයාලා දකිනවා ගෙදර තෙල් තියෙනවා. නේ තෙල් වර්ග තියෙනවා. ඊට පස්සේ මේද වර්ග තියෙනවා. දැන් බටර්, චීස් නේ මේද වර්ග. අන්න ඔය විදිහට ස්වභාවිකව ඒ කියන්නේ ස්වභාවයෙන්ම තෙල් මේද විදියට හරි තෙල් මේද විදියට පවතින ඒවා තියෙනවා හරි තෙල් විදියට තියෙන ඒවා තියෙනවා මේද විදියට පවතින ඒවා තියෙනවා අන්න මේ දේවල් වලට තමයි කියන ලිපිඩ කියලා හරි ස්වභාවයෙන්ම තෙල් හා මේද විදියට තියෙනවා නම් තෙල් විදියට හරි ඒ කියන්නේ ලිපිඩයක් කියන එක අපි ඉස්සෙල්ලා නිකන් දැනගෙන ඉන්න ඕනේ ලිපිඩයක් කියලා කියනවාමයි තෙල් විදියට හරි ස්වභාවයෙන්ම තෙල් විදියට ස්වභාවිකව සාමාන්‍ය තියෙනකොට තෙල් විදියට හරි මේද විදියට හරි තෙල් විදියට හරි මේද විදියට හරි ඉන්නවා නම් එයාලට තමයි කියන්නේ අපි කවුරු කියලාද ලිපිඩයක් කියලා කියන්නේ. හරි මේ පාඩම මම ඉක්මනට කතා කරගෙන යනවා. හරි මේක ලොකුවට අර මේ ලොකුවට පැහැදිලි කරගෙන ඉන්න දේවල් නෑ මේ කොටසේ. මම ඉක්මනට ඔයාලත් එක්ක කතා කරගෙන යනවා මේ කොටස ඉවර කරන්න ඕනේ. හරි අවශ්‍යම දේවල් ටික මම අවශ්‍ය විදිහට දාන්න කියලා දෙනවා. හරි ඒ ඉන්න ඉක්මනට කියගෙන යනවා මම. හරි. උදාහරණ ලිපිඩයක් කියලා කියන්නේ නම් සාමාන්‍ය ස්වභාවයෙන්ම තෙල්ලා මේදේ විදියට පවතින දේවල් වලට පවතින ද්‍රව්‍ය වලට තමයි අපි කියන්නේ ලිපිඩයක් කියලා. එහෙනම් මතක තියාගන්න. තෙල්ලා මේද විදියට පවතින ද්‍රව්‍ය වලට තමයි අපි කියන්නේ මොනවද මේ ලිපිඩ කියලා කියන්නේ. එහෙනම් මේ තෙල් මේද කියලා ඇයි බෙදෙන්නේ? ලිපිඩ කියන්නේ තෙල්ලා මේදයටලු. හරි. තෙල්ලා මේද වලට තමයි ලිපිඩයක් කියලා කියන්නේ. හරි. එතකොට තෙල් හා මේද කියන ඒවාට ලිපිඩයක් කියලා ඒ කියන්නේ ලිපිඩ වල ඇයි තෙල් මේද කියලා දෙක ආකාර දෙකකට බෙදලා තියෙන්නේ. හරි. ඔයාලට එන ගැටලුව. පුතාලා තෙල් හා මේදේ කියලා ප්‍රධාන ආකාර දෙකකට බෙදලා තින්නේ දැන් සාමාන්‍ය කාම උෂ්ණත්වය තියෙනවානේ. හරි. සාමාන්‍යයෙන් කාම උෂ්ණත්වය. ඒ කියන්නේ මේ අවස්ථාවේදී අපි තුමු කාම උෂ්ණත්වය තියෙනවා. යම් කාම උෂ්ණත්වයකදී හරි යම් කාබන් උෂ්ණත්වයකදී මේ ලිපිඩය ද්‍රවාකාරයෙන් පවතිනවා නම් හරි මොන ආකාරයෙන්ද ද්‍රවාකාරයෙන් පවතිනවා නම් අන්න ඒවට තමයි කියන්නේ තෙල් කියලා කියන්නේ හරි එහෙනම් මතක තියාගන්න මොකද්ද ලිපිඩය ගත්තට පස්සේ කාමර උෂ්ණත්වයේදී හරි කාමර උෂ්ණත්වයේදී හරි කාම උෂ්ණත්වයේදී
ද්‍රවාකාරයට කියනවා වතුර වගේනේ වතුරාකාර ද්‍රවාකාරයට හරි ද්‍රවාකාර ද්‍රවයක් විදියට තියෙනවා නම් අන්න යාර කියනවා තෙල් කියලා. දැන් තෙල් ගත්තට පස්සේ ගෙදර තියෙන තෙල් ටික මොන ආකාරද පුතා? ගෙදර තියෙන තෙල් ටික නේ ද්‍රවාකාරයෙන් තියෙන්නේ. අන්න ඒවට තමයි කියන්නේ කාමරුෂ්ණත්වයේදී ද්‍රවාකාරයට තියෙනවා නම් හරි ලිපිඩයක් කාමරුෂ්ණත්වයේදී ද්‍රවාකාරයට තියෙනවා නම් එයාට කියනවා තෙල් කියලා. හරි මේ සරල ඒවා ඔයාලා 26 ළමයි ඔයාලට මේවා ලොකුවට තේරුම් ගන්න ඉන්න දෙයක් නැහැ. ඔයාලට තේරෙනවා. හරි. මේ දෙයක් කියන්නේ මොනවද? මේ දෙයක් කියලා කියන්නේ. පුතා මේ දෙයක් කියලා කියන්නේ මෙන්න මේ ලිපිඩ ටික. හරි. කාමරුෂ්ණත්වයේදී ළමයි මෙන්න මේ ලිපිඩ ටික. හරි. මෙන්න මේ ලිපිඩ ටික ඝන ආකාරයෙන් තියෙනවා නම් හරි. කාමරුෂ්ණත්වයේදී ඝන ආකාරයට තියෙනවා නම් මොන ආකාරයටද ඝන ආකාරයට තියෙනවා. ආයෙත් යන ලිපිඩයක් හරි ලිපිඩයක් කාමෘෂ්ණත්වයේදී ද්‍රවාකාරයට තියෙනවා නම් හරි ද්‍රව ඒ කියන්නේ ස්වභාවයෙන්ම ස්වභාවයෙන්ම තෙල් හා මේද විදිහට පවතින ඒවට තමයි ලිපිඩ කියලා කියන්නේ. අන් තෙල් කියන්නේ මොනවද? කාමෘෂ්ණත්වයේදී ද්‍රවාකාරයට තියෙනවා නම් කාමෘෂ්ණත්වයේදී ද්‍රවාකාරයට තියෙනවා නම් එයාට කියනවා ළමයි තෙල් කියලා. හරි මේදේ කියලා කියන්නේ නම් කාම උෂ්ණත්වයේදී ඝන ආකාරයට තියෙනවා නම් හරි මොන ආකාරයටද ඝන ආකාරයට තියෙනවා නම් එයාට කියනවා පුතා අපි මේදය කියලා කියනවා. හරි තෙල් සහ මේදය කියලා කියන්නේ අන්න ඕකට. තෙල් නම් එන කාම උෂ්ණත්වයේ ද්‍රව ආකාරයටත් ඝන ආකාරයට තියෙනවා නම් ඒ කියන්නේ ලිපිඩ ටික මෙන්න මෙයා කාම උෂ්ණත්වයේ මෙහෙම තියෙනවා නම් මෙන්න මෙයා කාම උෂ්ණත්වයේ මෙහෙම තියෙනවා නම් ඝන කියලා කියනවා. හරි එහෙනම් මතක තියාගන්න ලිපිඩ ප්‍රධාන ආකාර දෙකකින් අපිට කියන්නේ ලිපිඩයක් කියන්නේ තෙල් හා මේදයට සාමාන්‍යයෙන් කියන්නේ එහෙම. ඒතර තෙල් මේදය කියලා කියන්නේ මොනවද? කාමෝෂ්ණත්වයේදී ද්‍රවාකාරී ලිපිඩයක් තියෙනවා. ලිපිඩයක් කාමෝෂ්ණත්වයේදී ද්‍රවාකාරී තියෙනවා නම් තෙල් කියලා කියනවා. ලිපිඩයක් කාමෝෂ්ණත්වයේදී ඝනාකාරී තියෙනවා නම් අපි කියනවා මේදයක් කියලා කියනවා. හරි ඔන්න ඔය තමයි ලිපිඩේ ගැන ඉස්සෙල්ලාම දැනගන්න ඕන. ආයි මේක ලියාගෙන යන්න දේවල් ටිකක් තියෙන්නේ. හරි ලියාගන්න මෙහෙම ඉස්සෙල්ලාම ඉස්සලම ලියාගමු ලිපිඩයක් කියලා ලිපිඩ කියලා දාලා ලියාගන්න ලිපිඩ කියලා දාලා ලිපිඩ කියලා මාතෘකාවක් දාලා ලියාගන්න ස්වභාවයේ දක්නට ලැබෙන තෙල්හා මේදය ලිපිඩ ලෙස හඳුන්වයි තෙල්හා මේදය ලිපිඩ ලෙස හඳුන්වයි ඊට පස්සේ පොයින්ට් එකක් දාලා ලියාගන්න ඉන්න කාමර උෂ්ණත්වයේදී ද්‍රව වශයෙන් නැති ලිපිඩ ද්‍රව වශයෙන් නැති ලිපිඩ තෙල් ලෙස හඳුන්වයි ඊළඟට ඒ වගේම තව එකක් දාලා ලියාගන්න ඉන්න. හරියට නෝට් එක දාගන්න. කොලේක ලියාගන්න. අද නෝට් එක මේ print out එකක් නැහැ ගන්න. ඒක මේක තමයි තියෙන්නේ. හරි. මේ දෙය කියන එක මෙහෙම ලියාගන්න. මේ දෙය ගැන ලියාගන්න ඉතින්. කාමර උෂ්ණත්වයේදී ඝන ආකාරයට ඝන ලෙස පවතින ලිපිඩ මේද ලෙස හඳුන්වයි හරි ඔඩෝ තමයි ඔයා තෙල් සහ මේදේ කියන එක ගැන දැනගෙන ඉන්න ඕන ඉස්සල්ලාම හරිද එතකොට දැන් අපි දන්නවා ළමයි අපි ඊයේ කතා කරේ කාබෝහයිඩ්‍රේට් ගැනනේ හරි කාබෝහයිඩ්‍රේට් දෙන්න අවශ්‍ය කරේ කවුද දැන් ලිපිඩ ගැන අද කතා කරන්නේ ලිපිඩ ගැන තමයි අද කතා කරන්නේ කාබෝහයිඩ්‍රේට් වල
පුතා අපි ඉගෙන ගත්ත දේවල් ටිකක්. කාබෝහයිඩ්‍රේට් ගැන අපි දේවල් ටිකක් ඉගෙන ගත්තා. කාබෝහයිඩ්‍රේට් වල අපි කිව්වා කාබන් හරි හයිඩ්‍රජන් ඔක්සිජන් කියන මේ කට්ටිය එකතු වෙලා තමයි කාබන් හයිඩ්‍රජන් ඔක්සිජන් කියන මෙන්න මේ අය එකතු වෙලා තමයි පුතා සාමාන්‍ය කාබෝහයිඩ්‍රේට් හදලා තියෙන්නේ. හරි කාබෝහයිඩ්‍රේට් කියන එක කාබන් හයිඩ්‍රජන් සහ ඔක්සිජන් කියන මෙන්න මේ අණු එකතු වෙලා තමයි හැදලා තියෙන්නේ. මේ මූලද්‍රව්‍ය එකතු වෙලා තමයි කාබෝහයිඩ්‍රේට් හැදලා තිබ්බේ. ඊට පස්සේ කාබෝහයිඩ්‍රේට් අපි බෙදුවා මොනවද? වේදානාකාර තුනකට නේද? මේ ඊට මොනොසැකරයිඩ්, ඩයිසැකරයිඩ්, ඊට පස්සේ පොලිසැකරයිඩ් අන්න ඔය විදිහට අපි වේදානාකාර කීපෙට බෙදුවා. ඊට පස්සේ මේ මොනොසැකරයිඩ් ඒවා අපි බෙදලා කතා කරන්නේ හරියට. එතකොට මේ ලිපිඩත් හැදිලා තියෙන පුතා හරි ලිපිඩත් හැදිලා තියෙන මතක තියාගන්න. කාබන් හයිඩ්‍රජන් සහ ඔක්සිජන් කියන මෙන්න මේ ටික එකතු වෙලා තමයි මෙන්න මේ අපි ලිපිඩ කියලා. හරි. එහෙම ලිපිඩ කියලා කතා කරන මෙන්න මෙයාලා නිර්මාණය වෙලා තියෙන්නේ කාබන් හයිඩ්‍රජන් සහ ඔක්සිජන් කියන මෙන්න මේ කට්ටියව එකතු වෙලා තමයි හැදිලා තියෙන්නේ ලිපිඩයක. හරි. එතකොට ළමයි මෙන්න මේ ලිපිඩ කියලා කියන්නේ ශක්ති ජනක ආහාරය. හරි මොන ජනකද? ශක්තිය ජනනය කරගන්න අවශ්‍ය කරන ආහාරයක් තමයි මේ ලිපිඩ කියලා කියන්නේ. එහෙනම් මොකද්ද? මෙයා ගැන විශේෂ පොයින්ට් එකක් ඔයාලා දැනගෙන ඉන්න ඕනේ. හරි. එකක් තමයි පුතා ලිපිඩයක් කියලා කියන්නේ ලිපිඩ හැදිලා තියෙන්නේ දැන් කාබෝහයිඩ්‍රේට් හැදිලා තියෙන්නේ කාබන් හයිඩ්‍රජන් සහ ඔක්සිජන් කියන කට්ටියකින්නේ. ඒ වගේම මෙයා හැදිලා තියෙන්නේ ලිපිඩයක් හැදිලා තියෙන්නේ කාබන් හයිඩ්‍රජන් සහ ඔක්සිජන් කියන මෙන්න මේ කට්ටියකින්. හරි. O2 මේ කාබන් හයිඩ්‍රජන් ඔක්සිජන් කියන මේ කට්ටිය තමයි හැදිලා තියෙන්නේ. එතකොට මෙන්න මෙයා ශක්ති ජනක ආහාරයක්. දැන් ශක්තිය නිෂ්පාදනය, ශක්තිය වර්ධනයට, හරි ශක්තිය ලබා ගැනීමට තමයි සාම කාබෝහයිඩ්‍රේට් භාවිතයක් වෙන්නේ. ඒ වගේම තමයි මෙයක් තමයි ශක්ති ජනක ආහාරයක්. මේ ලිපිඩ කියලා කියන්නේ ශක්ති ජනක ආහාරයක්. හරි. මෙයාගේ වෙනම කාර්යභාරය ටිකක් තියෙනවා. ඒවා අපි කතා කරනවා. හරි. ඉස්සර දැනගන්නකො මෙන්න මේ ටික. ලිපිඩයක් වෙන හැදලා තියෙන්නේ කාබන්, හයිඩ්‍රජන් සහ ඔක්සිජන් කියන මෙන්න මේ කට්ටිය එකතු වෙලා තමයි කොහොමත් මෙන්න මේ කට්ටිය එකතු වෙලා තමයි මෙන්න මේ ලිපිඩයක් නිර්මාණය වෙන්නේ. හරිද? ඒවට අදාළ ඒවා මම කියන්නම් ඈ. ඊළඟ එක තමයි මෙන්න මෙයා මෙන්න මේ මොනවද කාබෝහයිඩ්‍රේට් වගේම මෙන්න මේ ලිපිඩ කියන එක්කෙනා ශක්ති ජනක ආහාරයක් ළමයි. මොන ආහාරයක්ද? ශක්ති ජනක ආහාරයක්. දැන් මම ඕවා පාඩම් කරන්නේ. ඒ සරල ඒවා ටිකක් තියෙනවා. හරි. ශක්ති ජනක ආහාරයක් තමයි මෙන්න මේ ලිපිඩ කියලා කියන්නේ. හරිද? ඒ වගේම තමයි ළමයි ඒ වගේම තමයි දැන් ඊයේ අපි කතා කරා මේ කාබෝහයිඩ්‍රේට් ග්‍රෑම් එකක් දහනය කිරීමෙන්. හරි. කාබෝහයිඩ්‍රේට ග්‍රෑම් එකක් දහනය කරලා කිලෝ කැලරි නම් කොච්චරද? කිලෝ කැලරි කොච්චරද? දැන් ඔයාලා අපි කතා කරානේ මෙච්චර කිලෝ කැලරි ප්‍රමාණයක් මේ නිෂ්පාදනය කරනවලු කීයද? කීයක් දාන්න බලන්න chat එකට. දැන් මතකයි නේද? කිලෝ කැලරි කීයක්ද? එක ග්‍රෑම් එකකින් කිලෝ කැලරි නම් එහෙම නැත්නම් කිලෝ ජූල් නම් කීයක්ද? කිලෝ කැලරි නම් කොච්චරද? කිලෝ ජූල් නම් කොච්චරද? දැන් මතක තියෙන්න ඕනේ. හරි. කොච්චරද? නේමයි කීයද? කිලෝ කැලරි නම් කැලරි නෙමෙයි කැලරි. හරි. කැලරි. කිලෝ කැලරි නම් 4ක්. නේද? කිලෝ කැලරි නම් 4ක්. ඒක අපි කිලෝ ජූල් වලින් ප්‍රකාශ කරොත් එහෙම කිලෝ ජූල් වලින් නම් 17ක්. හරි. කිලෝ ජූල් නම් 17ක්. මේ ශක්ති ප්‍රමාණය. හරි. කිලෝ ජූල් නම් 17ක ශක්ති ප්‍රමාණයක් අපේ මේ කාබෝහයිඩ්‍රේට් එකක් දාහනය කළා කිලෝ කැලරි වලින් නම් 1යි. කිලෝ කැලරි වලින් නම් 4යි. හරි. මේ ග්‍රෑම් එකක් දාහනය කළා කිලෝ ජූල් වලින් නම් 17යි. හරිද? අන්න ඔය ශක්තිය නිෂ්පාදනය කරා. ඒ වගේම තමයි මෙන්න මේ ලිපිඩ. හරි. ලිපිඩ ග්‍රෑම් එකක්. හරි. ලිපිඩ ග්‍රෑම් එකක් දහනය කරලා ලිපිඩ ග්‍රෑම් 10ක් ලිපිඩ ග්‍රෑම් එකක් දහනය කරලා ඉවරට කිලෝ කැලරි ප්‍රමාණය අපි කියනවා 9ක් මේවා කරනවාලු. හරි. ඔන්න එහෙනම් මතක තියාගන්න මොකද්ද? ග්‍රෑම් එකක ප්‍රමාණයක්. කවුද? ලිපිඩ. මේ පටල ගන්න එපා. හරි. ලිපිඩ ග්‍රෑම් එකක් දහනය කරලා කිලෝ කැලරි 9ක ප්‍රමාණය. හරි. කිලෝ කැලරි නම් 9ක ප්‍රමාණයක් දහනය කිරීම සිදු කරනවා. ඒක ශක්තිය නිෂ්පාදනය කිරීම සිදු කරනවාලු. ඒක කිලෝ ජූල් වලින් ප්‍රකාශ කරොත් එහෙම සාමාන්‍යයෙන් කියන ළමයි කිලෝ ජූල් නම්
37ක ප්‍රමාණයක්. හරි. කිලෝ ජූල් නම් 37ක ප්‍රමාණයක්. හරි. මොනව කරනවද? ශක්තිය නිෂ්පාදනය කරනවලු. එහෙනම් මතක තියාගන්න පුතා කාබෝහයිඩ්‍රේට් සහ ලිපිඩ වලින් දෙන්නක වෙනසක් තියෙනවා. මෙන්න මේකත් ශක්ති ජනක ආහාරයක්. මෙන්න කාබන්, හයිඩ්‍රජන් සහ ඔක්සිජන් කියන දෙන්නගෙන් තුන් දෙනාගෙන් තමයි මේ ඔක්කොමලා හැදිලා ඉන්නේ. හරි. කවුද මේ ලිපිඩ සහ කාබෝහයිඩ්‍රේට් කියන කට්ටිය. දැන් මෙයා ශක්ති ජනක ආහාරයක්, අරයා ශක්තිය ලබා දෙන ආහාර. හරි. එතකොට මෙන්න මෙයාගේ ළමයි මේ ශක්තිය නිෂ්පාදනය කරන්නේ සාමාන්‍ය කාබෝහයිඩ්‍රේට් එකක් එක්කින් නම් කිලෝ කැලරි 4ක්. එහෙම නැත්නම් අපි කිලෝ ජූල් වලින් ප්‍රකාශ කරොත් කිලෝ ජූල් 17ක් නේ. හරි. හැබැයි මෙයාගේම නෑ. මෙයාගේ ළමයි ග්‍රෑම් එකකින් ලිපිඩ ග්‍රෑම් එකකින් කිලෝ කැලරි නම් 9ක්. කිලෝ කැලරි නම් 9ක්. 37 කියන්නේ 37ක් කිලෝ ජූල් වලින් නම් මොනව කරනවද? ශක්තිය නිෂ්පාදනය කිරීම සිදු කරනවා. හරි. ඕක ඔයාම ලියා ගන්නකො මෙහෙම. ඔක ලියා ගන්නකො මෙහෙම. ඔක වැදගත් නෙමෙයි. හරි. මෙහෙම ලියාගෙන ඉස්සලාම තව පොයින්ට් එකක්. මේවා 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 කාබන් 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 හයිඩ්‍රජන් හයිඩ්‍රජන් කාබන් හයිඩ්‍රජන් ඔක්සිජන් ඔක්සිජන් නිර්මාණ ඔක්සිජන් වලින් නිර්මාණය වී ඇත. නිර්මාණය වී ඇත. ඊළඟ පොයින්ට් එක ප්‍රධාන වශයෙන් ශක්ති ජනක ආහාරයක් වන අතර මේද ග්‍රෑම් එකක් මගින් ශක්තිය කිලෝ කැලරි 9ක් කිලෝ ජූල් 37ක් සැපයීම සිදුවේ. කිලෝ ජූල් 37ක් සැපයනවා. හරි. ඊළඟට එතකොට මෙන්න මේ ලිපිඩ කියන කෙනා ළමයි ලිපිඩ කියන මෙන්න මෙයා මේ ලිපිඩ දැන් අපි කියන පොදුවේ ගත්තාම කාබන් හයිඩ්‍රජන් සහ ඔක්සිජන් වලින් තමයි හැදිලා තියෙන්නේ. හැබැයි ලිපිඩයක් හැදෙන්න බලපාන දෙන්නෙක් ඉන්නවා. හරි මොනවද? ලිපිඩයක් හැදෙන්න බලපාන දෙන්නෙක් ඉන්නවා. හරි. ඒ ලිපිඩයක් හැදෙන්න බලපාන දෙන්නට අපි කියනවා ලිපිඩයක් හැදෙන්න. කියන්නේ ලිපිඩයක් හැදෙන්නේ මේද අම්ල සහ ග්ලිසරෝල් කියන මෙන්න මේ කට්ටිය එකතු වෙලා. හරි මතක තියාගන්න වෙනවා. මෙන්න මේ ලිපිඩයක් හැදෙන්නේ මේද අම්ල සහ ග්ලිසරෝල් කියන මෙන්න මේ කට්ටියව එකතු වෙනවා. හරිද? පැහැදිලිද? මොකක්ද එහෙනම් කියන්නේ ලිපිඩයක් හැදෙන්න ළමයි මේද අම්ල සහ දැන් ඔය ලොකුවට කතා කරන්නේ මේද අම්ල කියන්නේ මොනවද ග්ලිසරෝල් කියන්නේ මොනවද ඒව ලොකුවට කතා කරන්න ඉන්න කාලයක් නැහැ. හරි මේ අවශ්‍ය දේ තමයි මම කියන්නේ. හරි මේද අම්ලයක් සහ ග්ලිසරෝල් එකක් එකතු වෙලා තමයි සාමාන්‍යයෙන් මෙන්න මේ අපි කතා කරන ලිපිඩයක් නිර්මාණය වෙලා තියෙන්නේ. හරි එතකොට එහෙනම් මතක තියාගන්න ලිපිඩයක් නිර්මාණය වෙලා තියෙන්නේ ලිපිඩයක් හැදිලා තියෙන්නේ මේද අම්ලයක් සහ හරි මේද අම්ල සහ ග්ලිසරෝල් කියන මෙන්න මේ කට්ටියව එකතු වෙලා තමයි මෙන්න මේ ලිපිඩය නිර්මාණය වෙන්නේ. එහෙනම් කවුරුන් හැදිලාද? ලිපිඩයක් හැදෙන්නේ මේද අම්ල සහ ග්ලිසරෝල් කියන මෙන්න මේ කට්ටිය එකතු වෙලා තමයි අපි මේ කතා කරන ලිපිඩය නිර්මාණය වෙන්නේ. එතකොට සාමාන්‍යයෙන් ළමයි මේද අම්ල 3කට හරි මේද අම්ල 3ක් මේද අම්ල කීයක්ද මේද අම්ල 3ක් හරි මේද අම්ල 3කට ග්ලිසරෝල් එකක් හරි ග්ලිසරෝල් එක මේද අම්ල 3ක් එකතු වෙලා තමයි මේක හැදිලා තියෙන්නේ. හරි
ඒකට කියනවා අපි ට්‍රයිග්ලිසරයිඩයක් කියලා. හරි. ට්‍රයිග්ලිසරයිඩයක් කියලා කියනවා අපි මේදාම්ල තුනකට හරි මේදාම්ල තුනකට ග්ලිසරෝල් එකක් එකතු වෙලා. හරි. ඒ කියන්නේ මේදාම්ල තුනකට ග්ලිසරෝල් අණුවක් එකතු වෙලා හැදෙන එකට තමයි අපි කියන්නේ කවුරු කියලාද? ට්‍රයිග්ලිසරයිඩයක් කියලා කියන්නේ. හරි මතක තියාගන්න නම් ප්‍රධාන වශයෙන් මේක මතක තියාගන්න ඕන එකක් තමයි උදා සාමාන්‍යයෙන් ලිපිඩයක් කියන එක. හරි මෙන්න මේ කතාව පැත්තකින් තියන්නකෝ. මෙයා පැත්තකින් තියන්නකෝ. ලිපිඩේ අපි අන්තිම ලිපිඩයක් කියන්නේ මොකද්ද? කියලා කතා කරන්නේ දැන්. හරි ලිපිඩයක් හැදිලා තියෙන්නේ ලිපිඩේ හැදිලා තියෙන්නේ නම් ලිපිඩ හරි අපි කතා කරන්නේ ලිපිඩ ගැන. ලිපිඩයක් හැදිලා තියෙන්නේ ග්ලිසරෝල්. හරිද? ග්ලිසරෝල් ග්ලිසරෝල් හරි ග්ලිසරෝල් සහ මේද අම්ල එකතු වෙලා. හරි මේද අම්ල එකතු වෙලා තමයි හැදිලා තියෙන්නේ. මතක තියාගන්න ඕනේ නම් මොකද්ද ලිපිඩයක් හැදෙන්නේ මෙන්න මේ ග්ලිසරෝල් සහ මේද අම්ල කියන මෙන්න මේ කට්ටියව එකතු වෙලා. එතකොට මෙන්න මේ මේද අම්ලය කාබන් හයිඩ්‍රජන් සහ ඔක්සිජන් කියන මෙන්න මේ කට්ටියකින් තමයි සමන්විත වෙලා තියෙන්නේ. හරි මෙන්න මේ මේද අම්ල කියන එක ළමයි ග්ලිසරෝල් සහ මේ මේදාම්ල කියන දෙකෙන් නේ දැන් ලිපිඩයක් හැදෙන්නේ. එතකොට මේ මේදාම්ල කියන ඒවා කාබන් ඔක්සිජන් සහ හයිඩ්‍රජන් වලින්. හරි කාබන් හයිඩ්‍රජන් ඔක්සිජන් මෙන්න මේ කට්ටියකින් තමයි මේදාම්ලේ නිර්මාණය වෙලා තියෙන්නේ. හරිද? ඒ වගේම මොනවද දැනගන්න ඕනේ මෙන්න මේ ලිපිඩේ යටතේ මෙන්න මේ ලිපිඩේ කියන එකනා මේ ලිපිඩ වල අපි කතා කරනවා මෙන්න මේ මේදාම්ල තුනක් එක්ක. හරිද? ඒක මම මෙහෙම කියන්නම්කෝ. ග්ලිසරෝල් එකක් තියෙනවා. හරි. ග්ලිසරෝල් එකක් තියෙනවා. ග්ලිසරෝල් එකක් තියෙනවා. මෙන්න මේ ග්ලිසරෝල් එකට මේදම්ල තුනක් එකතු වෙන්න ඕනේ. මේදම්ල කීයක්ද? මේදම්ල තුනක් එකතු වෙනවා. හරි. ඔන්න මේදම්ල 1 2 කියලා මම දාන්න යනවා. හරි. මේදම්ල තුනක් එකතු වෙනවා. හරිද? මේදම්ල තුනක් එකතු වෙනවා. හරි. එහෙනම් ග්ලිසරෝල් එකට සාමාන්‍ය කොහොමද? ඒක තමයි මේ මෙන්න මේ ග්ලිසරෝල් මේ මේදාම්ලය කියන එක නම් දිගු දාමයක් ඉඳලා තියෙන නැට්ටක් වගේ තමයි. හරි? නැට්ටක් වගේ තමයි මෙන්න මේ මේදාම්ලය කියන එක තියෙන්නේ. හරිද? ඕක සාමාන්‍යයෙන් අපි අඳිනවා. ඒ කියන්නේ ව්‍යුහාත්මකව අඳිනවා. ඒ ව්‍යුහාත්මක අඳින්දි සාමාන්‍යයෙන් ඔන්න ඕක මේ මේදාම්ලය කියන්නේ නැට්ටක් වගේ. හරි? දිගු දාමයක්. දිගු දාමයක් ඉඳලා තමයි තියෙන්නේ. ඕක සාමාන්‍යයෙන් මෙන්න මේ විදිහට. හරි? ඔන්න ඔය විදිහට ගිහිල්ලා හරි? ඔන්න ඔය විදිහට තමයි. ඔහොම තමයි තියෙන සාමාන්‍ය මේදාම්ලය ගත්තාට පස්සේ. හරිද? දැන් මේවා දැන් දින ටයිම් එකක් නැහැනේ. හරිද? ඒ ටයිම් එකක් ඇතුළත තමයි මම කියලා දුන්නා. ඔයා ඕවා ලොකුවට ඒ තරම් පෙබල විදියට අපිට ඉගෙන ගන්න නෑ මේක. හරිද? මේ වගේ මෙච්චර ලොකුවට අපිට ඉගෙන ගන්න නෑ. ඔය SFT වල තියෙන ජෛවාණු කියලා පාඩමක්. ඒ වගේ තියෙනවා කෙමිස්ට්‍රි වල එහෙම තියෙනවා කොහොමද? නේද? මේ හරි එන්නකෝ එහෙනම්. එහෙනම් ලිපිඩයක් ගත්තට පස්සේ ලිපිඩයක් කියලා කියන්නේ ග්ලිසරෝල් එකක් සහ මේදාම්ල. මේදාම්ල වලින් තමයි සාමාන්‍යයෙන් හැදලා තියෙන්නේ. දැන් දිගු දාමයි. මෙන්න මේ මේදාම්ල කියන එක දිගු දාමයක් විදියට තියෙන්නේ. දිග දාමයක් විදියට. වලිගයක් විදියට. හරි වලිගයක් කියලා කියන්නේ දිගු දාමයක්. දිගු දාමයක් විදියට තමයි මෙන්න මේ මේදාම්ලය හැදලා තියෙන්නේ. හරිද? එතන මේ මේදාම්ලයේ නිර්මාණය වෙලා තියෙන කාබන් හයිඩ්‍රජන් සහ ඔක්සිජන් කියන කාබන් ඔක්සිජන් හයිඩ්‍රජන් කියන මේ කටින් තමයි මෙන්න මේ මේදාම්ලය නිර්මාණය වෙලා තියෙන්නේ. හරිද? ඒ වගේම තමයි ළමයි මෙන්න මේ ග්ලිසරෝල් එකට මේදාම්ල තුනක් හරි මේදාම්ල තුනක් එකතු වෙලා හැදෙනවා එයාට කියනවා පුතා මෙන්න මෙයාට කියනවා ට්‍රයිග්ලිසරයිඩයක් කියලා කියනවා ට්‍රයිග්ලිසරයිඩයක් කියලා අපි එයාට කියනවා හරි ට්‍රයිග්ලිසරයිඩයක් කියලා කියනවා ට්‍රයිග්ලිසරයිඩයක් කියලා කියනවා හරි එහෙනම් මම කියන්න ලිපිඩයක් කියන එක කෙනා ලිපිඩයක් හැදෙන්නේ ග්ලිසරෝල් සහ හරි ග්ලිසරෝල් සහ මේදාම්ල කියන මේ දෙන්නා එකතු වෙලා හරි ලිපිඩයක් හැදෙන්නේ නම් ග්ලිසරෝල් සහ මේදාම්ල එකතු ග්ලිසරෝල් එකට මේදාම්ල තුනක් එකතු වෙලා හරි මේදාම්ල තුනක් එකතු වෙලා තමයි සාමාන්‍යයෙන් ග්ලිසරෝල් එකට මේදාම්ල තුනක් එකතු වෙලා තමයි ට්‍රයිග්ලිසරයිඩයක් කියන එක නා හැදෙන්නේ හරි ඔන්න ඔය ටික ඔයා මේකෙදි මතක තියාගන්න ඕනේ ලිපිඩයකට අදාළව හරිද එතකොට මේ ලිපිඩ ගත්තාම සාමාන්‍ය ප්‍රධාන ආකාර දෙකකට බෙදෙනවා ලිපිඩයක් ගත්තා මොනවාද මේදාම්ල මේවා ගත්තට පස්සේ ප්‍රධාන ආකාර දෙකකට බෙදෙනවා හරි එකක් කියනවා සංතෘප්ත මේදාම්ල අනිත් එක්ක කියනවා අසන්තෘප්ත මේදාම්ල කියලා කියනවා. හරි සංතෘප්ත මේදාම්ල සහ අසන්තෘප්ත මේදාම්ල කියලා අපි ප්‍රධාන ආකාර දෙකකට බෙදනවා. හරි. අපි ඔය ටික ඉස්සෙල්ලාම ලියාගමු. හරි. ලියාගෙන අපිට තව ටිකක් කතා කරන්න තියෙනවා. ඒ ටික කතා කරමු. හරි. ඔයාලට ලියාගන්න තියෙන හින්දා ලියලි ඉක්මනට වැඩේ කරන්න ඕන. හරි මෙහෙම ලියාගන්න ඕන ළමයි. වෙන පාඩ පැනකින් ලියාගෙන ඉන්න. ලිපිඩ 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 මේදාම්ල සහ
මේද අම්ල සහ මේද අම්ල සහ ග්ලිසරෝල් ග්ලිසරෝල් වලින් සෑදී ඇත. මේද අම්ල සහ ග්ලිසරෝල් වලින් සෑදී ඇත. ඒ කියන්නේ මෙයාලා එකතු වෙලා තමයි හැදලා තියෙන්නේ. මේද අම්ල මෙයාගෙන කියන්නේ. මේද අම්ල දිගුදාම වල අතර කාබන් ඔක්සිජන් හයිඩ්‍රජන් කාබන් ඔක්සිජන් හයිඩ්‍රජන් පරමාණු වලින් සෑදී ඇත. හරි ඒකට ලියන්න. හයිඩ්‍රජන් ඔක්සිජන් පරමාණු වලින් සෑදී ඇත. පරමාණු වලින් සෑදී ඇත. හරි ඊළඟ ලියන්න මෙහෙම ඊළඟ පොයින්ට් එක විදිහට මේදාම්ල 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 අණු තුනක් මේදාම්ල අණු තුනක් නේ. මේදාම්ල අණු තුනක් නේ. ග්ලිසරෝල් අණුවක් සමග බැඳී ග්ලිසරෝල් අණුවක් සමග බැඳී ටයිග්ලිසරයිඩ් අණුවක් සාදයි. ටයිග්ලිසරයිඩ් අණුවක් සාදයි. හරි අණුවක් සාදයි. ඒක ලියාගන්න මෙහෙම ඔයාලට මතක තියෙනවා. හරි ටයිග්ලිසරයිඩ් එකක් තමයි හදන්නේ. හරිද? ටයිග්ලිසරයිඩ් එකක් හදන්නේ මෙන්න මෙහෙම. ටයිග්ලිසරයිඩ් එකක් තමයි මම කියන්නේ. ටයිග්ලිසරයිඩ් එකක් හදන විදිහ. හරිද? ටයිග්ලිසරයිඩ් එකක් හදන විදිහ. ටයිග්ලිසරයිඩ් එකක් හදන්නේ කොහොමද? ටයිග්ලිසරයිඩ් එකක් හදන්නේ ග්ලිසරෝල්. හරිද? කාවද? ග්ලිසරෝල්. ග්ලිසරෝල් එකට හරි ග්ලිසරෝල් එකට එකතු වෙනවා පුතා. එකතු වෙනවා කවුද? මේද අම්ල තුනක්. හරි මේද අම්ල තුනක් එකතු. මේද අම්ල දෙක මේද අම්ල තියෙනවා. හරි මේද අම්ල විවිධ මේද අම්ල තියෙනවා. හරි ලෝරික් කියන හරි ඊට පස්සේ පාමටික් කියනවා. හරි ඔන්න ඔය විවිධ මේ මොනවද මේද අම්ල වර්ග තියෙනවා. අපි ඒවා ගැන කතා කරනවා. හරි මේද අම්ල තුනක් එකතු කරලා තමයි හැදෙන්නේ. මේද අම්ල ලිනෝලෙයික් කියනවා ලිනෝලෙනික් කියනවා. හරි ඔය විවිධ නම් වලින් තියෙනවා. මේ දම්න ගත්තාම ලිනෝලෙනික් ලිනෝලෙයික් ඊට පස්සේ පාමටික් හරි ඔය විදිහට විවිධ ආකාරයෙන් තියෙනවා. හරි ඒව ගැන අපි ඉස්සරහට කතා කරනවා දැන්. ඊට පස්සේ මේ දම්ල තුනක්. ඔන්න ඔය තුන් දෙනා එකතු වෙලා තමයි කාව හැදෙන්නේද? මෙන්න මේ මේ ටයිග්ලිසරයිඩ් එකක් හැදෙන්නේ. එහෙනම් මතක තියන්න ග්ලිසරෝල් එක්ක මේ දම්ල තුනක් එකතු වෙලා තමයි සාමාන්‍යයෙන් හැදෙන්නේ කවුද? ටයිග්ලිසරයිඩ් එක. හරි ටයිග්ලිසරයිඩ් එකක් හැදෙන්නේ. හරි ඕකත් දාගන්න තමයි. මේකේ පාර මෙන්න මේ තුන දාගන්න. ඔකට යටි ඔයාව ලියාගත්ත එකට යටින් චුට්ටක් දාගන්න ඕක. ටයිග්ලිසරයිඩ් එකක් කියලා දාලා ටයිග්ලිසරයිඩ් එකක් කියලා දාලා හරි. දැන් චුට්ටක් දැන් ළමයි අපිට කතා කරන්න තියෙනවා මෙන්න මේ අපි දැන් කරගෙන ආපු මේද ගැන ටිකක් කතා කරන්න තියෙනවා. හරි. චූටි කොටසක් තියෙනවා මේද ගැන කතා කරන්න. හරි. මේද ගත්තාම මේ මේදාම්ල ගත්තට පස්සේ මේ මේදාම්ල ප්‍රධානාකාර දෙකයි ළමයි. මේදාම්ල. හරි මම මේද කියලා දාගන්නම්. මේ මේද ප්‍රධානාකාර දෙකයි. හරි. එයාලගේ ව්‍යුහය යන්නේ. හරිද? කවුරුනොද එයාලගේ ව්‍යුහය යන්නේ. හරිද? එයාලා හැදිලා තියෙන ආකාරය යන්නේ. එයාලා හැදිලා තියෙන ආකාරය අනුව පුතාලා එයාලා හැදිලා තියෙන ආකාරය අනුව අපි ප්‍රධානාකාර දෙකකට බෙදන්න පුළුවන්. එක්කෙනෙක්ට අපි කියනවා
සන්තුෂ්ත මේද. හරි. සන්තුෂ්ත මේද කියලා කියනවා. සන්තුෂ්ත මේදම්න කියලා කියනවා. අනිත් එක්කනට කියන්නේ අසන්තුෂ්ත මේදම්න කියලා. හරි. සන්තුෂ්ත මේදම්න සහ අසන්තුෂ්ත මේදම්න කියලා තමයි මේ දෙන්නා වෙන්නේ. හරි. ඇයි එහෙම වෙදෙන්නේ කියලා චුට්ටක් බලමු. හරි. මේක මම කෙටියෙන් තාම කෙටියෙන් දෙන්න ඔයාලට ගොඩාක් ලියවන්නේ නැහැ. හරි. අල්දාඩ ටික තමයි ලියවන්නේ. මේ දේ කියන එක මේ අර දැන් ග්ලිසරෝල් එකක් සහ මේදම් එකතු වෙලානේ හැදින්නේ ලිපිඩය නේද? ලිපිඩය හැදින්නේ එහෙමනේ. ආයේ මේද කියලා තමයි ඉගෙන ගන්න දැන් අපි. එතකොට මෙන්න මේ මේදය ගත්තාම ප්‍රධාන ආකාර දෙකකට බෙදන්න පුළුවන් නම. ප්‍රධාන ආකාර දෙකකට බෙදනවා. එකක් තමයි සන්තුෂ්ත මේදම්ල කියලා කියන්නේ. හරි. කවුද? සන්තුෂ්ත මේදම්ල කියලා කියන්නේ සන්තුෂ්ත මේදම්ල කියලා කියන්නේ එක මේදම්ලයකට. හරි. සන්තුෂ්ත මේද කියලා කියනවා. අනිත් එක කියනවා අසන්තුෂ්ත මේද කියලා කියනවා. හරිද? අසන්තුෂ්ත මේද කියලා කියනවා එක්කෙනෙක්ට ඒ වගේම තමයි අනිත් කෙනාට අපි කියන්නේ අසන්තුෂ්ත මේද කියලා. හරි. ලියා ගන්න මෙහෙම ලියා ගන්න. මේද ප්‍රධාන ආකාර දෙකකි. sorry මෙහෙම ලියා ගන්න. මේද ව්‍යුහාත්මක වෙනස්කම් අනුව ව්‍යුහාත්මක වෙනස්කම් අනුව ව්‍යුහාත්මක වෙනස්කම් අනුව සන්තුෂ්ත මේද සහ සන්තුෂ්ත මේදම් සහ සන්තුෂ්ත මේද සහ අසන්තුෂ්ත මේද ලෙස ආකාර දෙකකි. ආකාර දෙකකි. හරි. එතකොට ඇයි මේ සන්තුෂ්ත මේදම්ල විදියට sorry සන්තුෂ්ත මේද විදියට එකකුත් අසන්තුෂ්ත මේද විදියට තව එක්කුත් බෙදලා තියෙන්නේ. හරි. ඒකන මම කියන්නම්. ළමයි මේ සන්තුෂ්ත වේ සහ අසන්තුෂ්ත විදියට බෙදන්නේ සන්තුෂ්ත මේද සහ අසන්තුෂ්ත මේද විදියට බෙදාන ආකාර දෙකකට බෙදන්නේ මෙයාලගේ තියෙන බන්ධන අනුව. හරි බන්ධන. දැන් ඔයාලට බන්ධන තියෙනවා. සමහරට ඔයාලට බන්ධන ඇති. හරි. ඔයාලට බන්ධන ඇති. හරිද? ඔයාලට බන්ධන තියෙන බලන්න. බන්ධන තියෙන ඕ අම්මා ඉන්නවා, තාත්තා ඉන්නවා, නංගිලා මල්ලා ඉන්නවා, අයියලා අක්කලා ඉන්නවා, සහෝදරයෝ ඉන්නවා නේ. බන්ධනනේ ඒවා බැඳුම් නේ. බන්ධන වල සමහරට තවත් මොනවා හරි බන්ධන තියෙන්න පුළුවන්. හරි. මේ ඒ බන්ධනනේ. ඒ වගේ තමයි මේකෙත් බන්ධන තියෙනවා. මේ බන්ධන අනුව තමයි සාමාන්‍යයෙන් මෙයාලා හැදුව තියෙන රිවිව් අනුව තමයි මෙන්න මේ මේද ප්‍රධාන ආකාර දෙකකට බෙදුවේ. සන්තුෂ්ත මේද සහ අසන්තුෂ්ත මේද විදියට. ඊට මේ අසන්තුෂ්ත මේද සහ සන්තුෂ්ත මේද කියලා කියන්නේ ditth බන්ධන. ඒ කියන්නේ බන්ධන දෙකක් තියෙනවා නම්. හරි. ditth බන්ධන. ඒ කියන්නේ මෙන්න මේ සන්තුෂ්ත මේදවල ditth බන්ධන නෑ ළමයි. ඒ කියන්නේ ditth බන්ධන දෙකක් නෑ. ditth බන්ධන නැහැ. මෙයාලගේ කවුද නැත්තේ? මෙයාලගේ ditth බන්ධන නැහැ. පැහැදිලිද? මෙයාලට ditth බන්ධන නැහැ. ditth බන්ධනයක් බැඳීමක් කියලා ගන්නකො. බැඳීමක් කියලා. එයාලට සන්තුෂ්තයගේ ditth බන්ධන නැහැ. හරි? මෙහෙම. ඕක හොඳ එකක්. කියන්නම්කෝ මම. දැන් හොඳ කොල්ලෙක් නෑ ඒක හරියන්නේ කොල්ල කොහොමත් හොඳයි. කෙල්ලෙක් ඉන්නවා අන්න හොඳ කෙල්ලෙක් ඉන්නවා. හරි? හොඳ කෙල්ලෙක් ඉන්නවා. ඒ හොඳ කෙල්ලෙක් නාගේ දැන් මෙන්න මෙහෙම දෙයක් කියන්නකෝ මේ දෙයට අනුව මම මෙහෙම දෙයක් කියන්නකෝ. හරිද? මේ දම දෙක පාඩම් කරගන්න ලේසියි. මේකේ හරි. දැන් ළමයි මෙන්න මෙහෙම කෙල්ලෙක් සහ මේ පැත්තේ මෙහෙම කෙල්ලෙක් ඉන්නවා. හරි? මෙහෙම කෙල්ලෙක් මේ පැත්තෙත් ඉන්නවා. දැන් කොල්ලෝ නම් කොහොමද හොඳයි මේකෙන් අවුලක් නැහැ. හරි? මේ පැත්තේ ගෑනුවෙක් ඉන්නවා. හරි? මේ පැත්තේ ගෑනුවෙක් ඉන්නවා. සන්තුෂ්තයි කියන්නේ මොනවාද? හොඳයි වගේනේ. සන්තුෂ්තයි. එයා හොඳයි. එයා හොඳ පොල්. එයා හොඳ කෙල්ලෙක්. හරි. ඔන්න දැන් ඔයාලා කැම්පස් එකට ගිහිල්ලා ඔන්න ඔයා වෙන්නත් පුළුවන් ළමයිට ඔයා කියලා හිතා ගන්න. හරි. ඔයා සන්තුෂ්තයි නවා. හරි. ඔන්න කෙල්ලෝ තමයි සාමාන්‍ය ගොඩක්ම ඔක තියෙන්නේ. ඒකෙන් තමයි මම කෙල්ලෝ කියලා උදාහරණයක් ගත්තේ. හරි. එතකොට සන්තුෂ්ත මේදාවන කියන්නේ මෙන්න මේව වගේ ළමයි. සාමාන්‍යයෙන් සන්තුෂ්ත මේදයක් කියලා කියන්නේ يعني හොඳයි වගේ සන්තුෂ්තයි. ඔක්කොම හරි බඩු හරි ගානට එන්නේ යා මැනේජ් කරගෙන හැමදේම මැනේජ් කරගෙන ඉන්නවා වගේ එක්කෙනෙක්නේ. එහෙනම් සන්තුෂ්තයි කියලා කියන්නේ එයාට ditth බන්ධන නැහැ. හරි ditth බන්ධන නැහැ එක්කෙනා ඉන්නේ. හරි එක්කෙනා ඉන්න පුළුවන්. වටේ යන්නේ. සරි. එහෙම මොකුත් නැහැ. හරි
වටේ තියාගෙන නෑ ගොඩක්. හරි. මේ අතෙන් එකයි මේ අතෙන් එකයි. එහෙම නෑ. හරි. එහෙම නෑ. හරියට චෙක් කරනවා. ඔන්න chat එක බලද්දි ඔන්න අරේ අයියා. හරි. නෑදෑ වෙන අයියා. හරි. ඔය විදිහට අයියලා එයාට නෑ. එයාට ඉන්නේ එක්කෙනෙක්. හරි. අසන්තුෂ්ටයිනේ. එහෙනම් ditth බන්ධන නෑ. ditth බන්ධන නැහැ එයාට. හරිද? ditth බන්ධන නෑ. එයාට එකයි ඉන්නේ. කොහොමත් එයාට එකයි ඉන්නේ. හරිද? එයාට එකයි ඉන්නේ. ditth බන්ධන නෑ. එයාට එකයි ඉන්නේ. හරි. ඔන්න එහෙනම් ඒ කතාව ඉවරයි. සන්තුෂ්ත මේද ගැන ඉවරයි. හරි. ditth බන්ධන මොනවද? ditth බන්ධන නෑ. ඔන්න එනවා ඊළඟ කට්ටිය. අසන්තුෂ්ත මේදම්. හරි. අසන්තුෂ්ත මේදම් වල එහෙම නෙමෙයි. අසන්තුෂ්ත මේද නම් එහෙම නෙමෙයි. එයාට ditth බන්ධන තියෙනවා. හරි. දෙන්නෙක් විතර තියා ගන්නවා. හරිද? දෙන්නෙක් විතර නම් තියා ගන්නවා එයා. දෙන්නෙක් විතර තියා ගන්නවා. හරි. ඈතින් අදින්න. දැන් ඒ කියන්නේ කැම්පස් එකට ගියා කියන්නකො. අපි හිතමු ආර්ට් ෆැකල්ටි එකක් ඉන්නවා එක්කෙනෙක්. ඊට පස්සේ ටෙක්නොලොජි ෆැකල්ටි එකත් එක්කෙනෙක් ඉන්නවා. ඊට පස්සේ මේ මොනවද අපි හිතමුකෝ මේ තව ඔයාලගේ මොකද්ද මැනේජ්මන්ට් එකෙත් ඉන්නවා. හරි. ඉන්ජිනේරු පීඩියෙත් ඉන්නවා. අන්න ඔය වගේ දෙතුන් දෙනෙක් වෙනම් කරනවා. හරි. එහෙම කට්ටියක් ඉන්නවනේ. එක්කෙනා දැන් වැලුවොත් එහෙනම් chat එක. හිතාගෙන කාටද කියන්නේ කියලා. හරිද? ඔන්න මෙහෙම එක්කෙනෙක් ඉන්නා මෙන්න බන්ධන දෙකක් විතර තියාගෙන ඉන්නේ දෙපැත්තෙන්ම. අන්න ඒ කට්ටිය අසන්තුෂ්ටයි නම් එයාලා කිසි මෙහෙයක් නැහැ. නේ? කිසි මේකක් නැහැ. එයාලා ඒ කියන්නේ හැදියාවක් මම දන්නේ නැහැ. එයාලා සන්තුෂ්ට වෙන්නේ නැහැ. හරි සන්තුෂ්ට නැහැ. එක්කෙනෙක්වත් එන්නේ ඉන්නේ. ඉන්නේ කෙනෙක්. එයා නැත්තමඩ මෙයා. හරි? එයත් ඕනේ, මෙයත් ඕනේ, අරයත් ඕනේ, ඔයත් ඕනේ කියලා ඔක්කොම ගන්නවා. හරි? ඒව කිසි ඉන්නේ නැතම මෙයා. හරි? එහෙනම් අසන්තුෂ්ත බන්ධන කියලා කියන්නේ අසන්තුෂ්ටයි කියලා අසන්තුෂ්ත බන්ධන නෙමෙයි අසන්තුෂ්ත මේද කියලා කියන්නේ. අසන්තුෂ්ත මේද කියලා කියන්නේ. හරි? අසන්තුෂ්ත මේද කියලා කියන්නේ ළමයි ditth බන්ධන තියෙනවා. හරි? ditth බන්ධන සහිතයි නම්. හරි? ditth බන්ධන තියෙනවා. මෙයාගේ ditth බන්ධන තමයි ditth බන්ධන. හරි මම කියුවේ හරිය නේද පිළිගමයි? මම කියුවේ හරිය නේද? හරි. ඔක තේරුණාද කියලා දාන්න මෙසේජ් එක. හරි. මම මෙසේජ් එකක් දාන්න ඔක තේරුණාද? ඔය කියපු එක තේරුණාද? ඔක තේරුම් නැත්නම් වැඩක් නැහැ. ඔක තේරුණාද? ඉතින් කියලා මෙසේජ් එකක් දාන්න. හරි. තේරුණා. හරි. දැන් සන්තුෂ්ත බන්ධනයි පැත්තකින් තිබ්බනේ. අපි එනවා අසන්තුෂ්ත පැත්තට. ළමයි දැන් අපි හිතමුකෝ මෙන්න මෙයාට සාමාන්‍ය එක්කෙනෙක් ඉන්නවනේ. කොහොමත් එක්කෙනෙක් ඉන්නවා. හරි. කොහොමත් එක්කෙනෙක් ඉන්නවා. තව එක්කෙනෙක්ව තියාගෙන ඉන්නේ. ditth බන්ධනයක් විතර අන්න එක් එක් විතරයි තියාගෙන ඉන්නේ. හරි ditth බන්ධනයක් විතර එක් එක් විතරයි තියාගෙන ඉන්නේ. එහෙම කට්ටියට අපි කියනවා. හරි. එක් එක් විතරයි ඉන්නේ. එහෙම අයත් ඉන්නවා. හරි. එහෙම අයත් ඉන්නවද? දැන් එක්කෙනෙක්ව තියාගෙන කොහොමත් එක්කෙනෙක්ව සෙට් කරන් ඉන්නවා. තව එක්කෙනෙක්ව සෙට් කරන් ඉන්නවා කියන්නකො. ඒතර දෙන්නයි යාට ඉන්නේ. එහෙනම් ඒවට කියනවා ඒක සන්තුෂ්ත කියලා කියනවා. හරි. ඒක අසන්තුෂ්ත. ඒ කියන්නේ ditth බන්ධන එකයි නං. ditth බන්ධන එකයි නං. මෙයා කොහොමත් ඉන්නවා. මෙයාට අමතර මෙයා ඉන්නවා. එක්කෙනෙක්. හරි. ditth බන්ධන එකක් ඉන්නවා නං. හරිද? මෙන්න මේ අසන්තුෂ්ත මේ දම්ල ditth බන්ධන එකක් ඉන්නවා නං මොනවා කියනවද? ඒක අසන්තුෂ්ත මේ දම්ල කියලා කියනවා. හරි. ඒක අසන්තුෂ්ත. ඒක අසන්තුෂ්ත කියලා කියනවා. ඒක අසන්තුෂ්ත මේද කියලා කියනවා. හරි. එහෙනම් තව එක්කෙනෙක් ඉන්නවා. එයාගේ ditth බන්ධන ගොඩක් ඉන්නවා. හරි එහෙම නැද්ද? නිකන් අර මොකද්ද ලොකු එකක් දාගෙන ඉන්නේ. හරි ලොකු එකක් දාගෙන 5-6 දෙනෙක් ඉන්නවා. හරි ගොඩක් ඉන්නවා. එහෙනම් එයාට කියනවා බහු අසන්තුෂ්ටයි කියලා. බහු අසන්තුෂ්ටයි කියලා කියනවා. බහු අසන්තුෂ්ටයි කියලා කියනවා. හරි එහෙනම් මෙච්චර කතාව මම මේ කට්ටිය පැහැදිලි කරලා ඉන්නවා. පුතා මේද ගත්තට පස්සේ ප්‍රධාන ආකාර දෙකකට බෙදන්න පුළුවන් අපිට. එකක් තමයි සන්තුෂ්ත මේද අනිත් එක්කෙනාට කියන අපි අසන්තුෂ්ත මේද කියලා කියනවා. සන්තුෂ්ත මේද සහ අසන්තුෂ්ත මේද. සන්තුෂ්ත මේද ගත්තට පස්සේ තමයි සන්තුෂ්තයි කියලා කියන්නේ ditth බන්ධන නැත්තම්. හරි ditth බන්ධන නැහැ. එහෙම ditth බන්ධන නැති අයට එක්කෙනෙක් විතරයි ඉන්නේ. එයා 1 හරි එයා මත තමයි එක්කෙනාම තමයි එයා යපෙන්නේ. හරි එයා විතරයි ඕනේ. එක්කෙනයි එක්කෙනාම විතරයි. හරි එහෙනම් එයාට කියනවා සන්තුෂ්ත මේද කියලා කියනවා.
අසන්තුෂ්ත මේද පැත්තට යනවා. අසන්තුෂ්ත මේද කියලා තමයි දිත්ත බන්ධන තියෙනවා නම්. හරි. දිත්ත බන්ධන තියෙනවා නම්. හරි. දිත්ත බන්ධන තියෙනවා. හරි. මෙයාගේ දිත්ත බන්ධන නැහැ. හරිද? මෙයාගේ දිත්ත බන්ධන නැහැ. අරයටගේ දිත්ත බන්ධන තියෙනවා. හරි. දිත්ත බන්ධන තියෙනවා නම් එයාට කියනවා අසන්තුෂ්ත මේද. එක්කෙනෙක් නෙමෙයි එක්කෙනෙක් මත ඉන්න බෑ. තවත් ඕනේ. හරි. එහෙම දිත්ත බන්ධන තියනවා නම් යාළුවෝ කියනවා මේ අසන්තුෂ්ත නේද කියලා කියනවා. අසන්තුෂ්ත නේද කියලා කියනවා. ඒ දිත්ත බන්ධන මෙන්න මේ බන්ධන එකක් තියෙනවා නම් මෙන්න මේ බන්ධන එකක් තියෙනවා නම් එයාට කියනවා ඒක අසන්තුෂ්ත නේද කියලා කියනවා. ඒක අසන්තුෂ්ත නේද කියලා කියනවා. ගොඩක් තියෙනවා නම් එකක් නෑ. එකකට අමතරව එකක් විතරක් නෙමෙයි තියෙන්නේ. දෙකක් නෙමෙයි තියෙන්නේ යා. 5ක් 10ක් තියෙනවා. එහෙනම් මොකද බහු අසන්තුෂ්තයි කියලා කියනවා. බහු අසන්තුෂ්ත නේද කියලා කියනවා. හරි. ඔන්න ඔය ටික මතක තියාගන්න වෙනවා යාට. හරිද? ඔය ටික ඔයාලට මතක තියාගන්න වෙනවා. හරි. ඔය ටික අපි ඉස්සරහම ලියාගන්න. ඔය ටික ඉස්සරහම අපි ලියාගන්න. හරි. මේක ඕනනම් chart එක අරගත්තත් කමක් නැහැ. හරිද? එනේ ලියාගන්න. අසන්තුෂ්ත මේදවල අසන්තුෂ්ත මේදවල අසන්තුෂ්ත මේදවල දිත්ත බන්ධන අඩංගු අතර සම්තුෂ්ත මේදවල දිත්ත බන්ධන අඩංගු නොමැත. දිත්ත බන්ධන අඩංගු නොමැත. දිත්ත බන්ධන අඩංගු නොමැත. ඊට පස්සේ පල්ලෙයන් එක් දිත්ත බන්ධනයක් ඇති මේද ඒක අසන්තුෂ්ත මේදම්ල ලෙසද දිත්ත බන්ධන කිහිපයක් ඇති මේද බහු අසන්තුෂ්ත මේද ලෙසද හඳුන්වයි. හරි. ඒ වගේම තමා ළමයි සම්තුෂ්ත මේදම්ලත් එහෙම නැහැ. හරි. සම්තුෂ්ත මේදම්ලත් එහෙම නැහැ. හරි. ඔය කිව්වට ඔතන ඉවරුණාට ඉවරම නැහැ. හරි. එයාලගේ මේ ඒ කියන්නේ මෙයාලගේ දිගාණු. හරි. ඒ කියන්නේ එයාලගේ දිගුදාමේ අනුව එයාලා ප්‍රධානාකාර කීයකට බෙදනවද? එයාලා ප්‍රධානාකාර කීපයකට බෙදනවා. මේ ප්‍රධානාකාර තුනකට මෙන්න මෙයාවත් එයාගේ කියන්නේ දාවල දිගු බව අනුව. හරි. ඒ කියන්නේ මෙන්න මේ දේ සම්තුෂ්ත මේදවල දිගාණු. හරි. එයාගේ දිගාණුව එයත් ප්‍රධාන ආකාර තුනකට බෙදෙනවා. හරි. එකක් කියනවා අපි කෙටි. හරි. කෙටි කියලා කියනවා. කෙටි. හරි. ඔන්න එකක් තියෙනවා මොකද්ද? දීලා කියනවා වගේ. දීලා නැහැ. හරි. මෙන්න මේව තියෙනවා. කෙටිදාම සන්තුෂ්ත මේදාම්ල. කෙටිදාම සන්තුෂ්ත මේදාම්ල. කෙටිදාම. හරි. අනිත් එක නම මොකක්ද තියෙන්නේ? අනිත් එක නම මැද ඉන්නේ. හරි. මැද ඉන්නේ. මධ්‍යදාම සන්තුෂ්ත මේදාම්ල. හරි. අනිත් එක නම කියනවා දිගුදාම කියලා. හරි. දිගුදාම සන්තුෂ්ත මේදාම්ල කියලා. එහෙනම් මම මෙහෙම ලියා ගන්නවා. හරි. ඔයාලා මේක ඇඳ නැහැ නේද තාම? නේද? මම මෙහෙම ලියා ගන්නවා මෙයාගේ සම්තුෂ්ත මේදාම්ලත් විධානාකාර තුනකට බෙදන්න පුළුවන් අපිට. සම්තුෂ්ත ඒවා. ඒකයි මම මෙතනින්ම ගත්තේ. සම්තුෂ්ත මේදාම්ලත් එයාලගේ දිගු බව අනුව. හරි. ප්‍රධානාකාර තුනකට බෙදන්න පුළුවන්. කෙටිදාම හරි. කෙටිදාම ඊට පස්සේ අනිත් එක්ක නම් මධ්‍යදාම. හරි. මධ්‍ය කියලා මම දාන්නම්. අනිත් එක නම් කියනවා දිගුදාම කියලා. හරි. දිගුදාම. බෙදනවා මෙන්න මේ කට්ටියත්. හරි. එහෙනම් මම දැන් සම්ප්‍රයුක්ත මේ දාමල කෙටිදාම, මධ්‍යදාම සහ දිගුදාම කියලා විධානාකාර කීපයකට බෙදනවා. කෙටිදාම කියලා කියන්නේ කාබන් මේ කෙටිදාමද මධ්‍යදාමද
දිගු දාමද කියලා කියන්නේ මේ වගේ අඩංගු වෙලා තියෙන කාබන් ප්‍රමාණය මත. හරි. මෙයාලගේ අඩංගු වෙලා තියෙන කාබන් ප්‍රමාණය මත තමයි. ඒ කියන්නේ කාබන් පරමාණු ප්‍රමාණය මත තමයි සාමාන්‍ය පුතාලා මෙන්න මේ කට්ටියව අපි බෙදන්නේ. හරි. මෙන්න මේ කට්ටියව අපි බෙදන්නේ කෙටි දාමද, මධ්‍ය දාමද, දිගු දාමද කියලා බෙදන්නේ. මෙන්න මෙයාලගේ මෙන්න මේ තියෙන කාබන් පරමාණු ප්‍රමාණය මත. කාබන් පරමාණු ප්‍රමාණය මත තමයි කෙටි දාමද, මධ්‍ය දාමද, දිගු දාමද කියලා බෙදන්නේ. හරි. ඒක අපි මෙහෙම කියමු. මෙන්න මෙයාගේ ළඟින්ම ඉන්නවා නම් මෙයාගේ ළඟින්ම ඉන්නවා නම් එයාට කියන කෙටිතාම කියලා. හරි. එකම කැම්පස් එකේ. හරි එකම කැම්පස් එකේ එකම ෆැකල්ටි එනවා. හරි දැන් කියන්නේ එක්කෙනෙක් විතරක් ඉන්නවනේ. දැන් ඔය කියන්නේ කොක්ක කියලා කියන්නේ කැම්පස් එකේ ඔක. හරි. එතකොට එයාගේ ෆැකල්ටියේම එයා ඉන්නවා නම් හරි එයාගේ ෆැකල්ටියේම එයා ඉන්නවා. දැන් මේ කෙල්ලගේ කොල්ලා හරි එහෙම කියන්නේ මේ කෙල්ලගේ කොල්ලා එයාගේ ෆැකල්ටි ඉන්නවා. අපි නෝ ටෙක්නොලොජි ෆැකල්ටි කියලා. හරි. ටෙක්නොලොජි ෆැකල්ටි එනවා. ඕනේ ටෙක්නොලොජි ෆැකල්ටියේ ඉන්නවා නම් ටෙක්නොලොජි ෆැකල්ටියේ කෙල්ල ඉන්නවා නම් කොල්ලා ටෙක්නොලොජි ෆැකල්ටියේ ඉන්නවා නම් අපි උදාහරණයක් දෙන්නකො කෙටි දාමු. ළඟයි. හැම වෙලාවෙම සම්නියදව. හරි. හැබැයි මෙන්න මෙහෙම. අපි කියමු කෙල්ල ඉන්නේ ටෙක්නොලොජි ෆැකල්ටියේ මෙයා ඉන්නේ මැනේජ්මන්ට් එකේ. එකම කැම්පස් එකේ ටෙක්නොලොජි ෆැකල්ටියේ ඉන්නවා කවුද? ගෑල් ළමයා, තිර ළමයා ඉන්නවා මැනේජ්මන්ට් එකේ ඉන්නවා. හරි. එහෙනම් මධ්‍ය යාම. එකම කැම්පස් එකේ ඉන්නේ හැබැයි ටිකක් දුරයි. හරිද? ටිකක් දුරයි. හරි. කෙල්ල ඉන්නේ අපි හිතමු මොකක් හරි යාපනයේ කැම්පස් එකේ කියලා. කොල්ල ඉන්නේ නම් කොහෙද? අපි හිතමු වයඹ කැම්පස් එකේ කියලා. අන්න. කැම්පස් දෙකනේ. දෙන්න කැම්පස් දෙක. එහෙනම් දිගු දාමනේ. ඔව් පිටකොක්ක. පිටකොක්ක තමයි ඉන්නේ. ඒ කියන්නේ කෙල්ල එක කැම්පස් එකක කොල්ල එක කැම්පස් එකක. එහෙනම් පිටකොක්කක් කියන්නේ දිගු දාමයක්. දිගයි ගොඩාක් දුරයි. හරි. ගොඩාක් දුරයි. අන්න ඒවා. ඒකෙන් මතක තියාගන්න. ලීසි. හරි. ලියාගන්න තමයි මෙහෙම. දිත්ත බන්ධනයේ මේ දිත්ත බන්ධනයේ අඩි සෝරි අපි මේ ටික ලියාගත්තා. ආයෙකට ටික ලියාගන්න මෙහෙම. සම්තෘප්ත මේදාම්ල සම්තෘප්ත මේදාම්ල ඒවායේ දාමවල ගොඩක් කතා කරන්න බෑ ළමයි. මොකද මම කටේ තුවාලයක් කියලා තියෙන්නේ. හරි. කටේ තුවාල හරියට මෙන්න මෙතන තියෙන්නේ. හරි. එතන වගේ තමයි තියෙන්නේ. ඒක කතා කරන්න බෑ. දැන් දත වෙද්දි ඊට වඩා උඩ යනවා ඉන්ඩෝසික් කරනවා කියවද්දි. හරි. ඒකයි කියවන්න බෑ ගොඩක්. හරි. කෙටි දාම ඊට සෝරි අපි ලියන්නේ එහෙමනේ සන්තුප්ත මේදාම්ල ඒවායේ දාම් වල දිගු බව අනුව හරි දිගු බව අනුව නැවත වර්ග කෙරේ. හරි නැවත වර්ග කරනවලු. හරිද? උතර පළවෙනි එක ලියාගන්න කෙටිදාම සන්තුප්ත අම්ල. කෙටිදාම සන්තුප්ත මේදාම්ල. කෙටිදාම සන්තුප්ත මේදාම්ල. දෙවෙනි කියලා ලියාගන්න කෙටිදාම සන්තුප්ත අම්ල කියලා පළවෙනි කිලු මේදාම්ල කියලා පළවෙනි කිලුවනේ. කෙටිදාම සන්තුප්ත මේදාම්ල කියලා පළවෙනි කිලුවනේ. දෙවෙනි කියලා ලියන්න මධ්‍යදාම සන්තුප්ත මේදාම්ල. මධ්‍යදාම සන්තුප්ත මේද අම්ල. තුන්වෙනි එක ලියාගන්න දිගුදාම සන්තුප්ත මේද අම්ල. දිගුදාම සන්තුප්ත මේද අම්ල. හරි. ඔයාලට ඉස්සරහින් ඉරි කැලලක් ගන්න ලියාගන්න. කෙටි දාමෙන් ලියාගන්න එහෙම. මේවායේ කාබන් දාමයේ කාබන් පරමාණු 6ක් සහිතයි. කාබන් පරමාණු 6ක් සහිතයි. කාබන් පරමාණු 6ක් සහිතයි. උදාහරණ ලියාගන්න. උදාහරණයක් ලියාගන්න. බියුට්‍රික් අම්ලය ලියන්න ඕන දේවල්. බියුට්‍රික් අම්ලය හරි. බියුට්‍රික් අම්ලය අනිත් එක නම් ඔලෙයික් මේ කවුද? මේ කෙටි දාමයට ලියන්නේ ඔලෙයික්. අනිත් එක නම් කැප්‍රෝල් නෙමෙයි කැප්‍රොක් අම්ලය. කැප්‍රොයික් අම්ලය. හරි. බියුට්‍රික් අම්ලය, ඔලෙයික් අම්ලය, කැප්‍රොයික් අම්ලය. හරි. ඔන්න ඔය ටික ඔයාලා මතක තියාගන්න ඕනේ. බියුට්‍රික් අම්ලය, කැප්‍රොයික් අම්ලය සහ ඔලෙයික් අම්ලය කෙටි දාම. හරි. කෙටි දාම. මධ්‍ය දාම
මධ්‍යදාම. මෙතන මම ලියන්න. මෙතන මොකද? මෙතන මධ්‍යදාම කියලා ලියගන්න. මධ්‍යදාම කියන තැන. මධ්‍යදාම කියන තැන ලියගන්න. මේවායේ කාබන් දාමේ කාබන් පරමාණු කාබන් දාමේ කාබන් පරමාණු කාබන් දාමේ කාබන් පරමාණු 12ක් සහිතය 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 උදාහරණ ගන්න කැප්‍රිලික් අම්ලය කැප්‍රිලික් අම්ලය කැප්‍රිලික් අම්ලය ඊට පස්සේ ලියාගන්න කැප්‍රික් අම්ලය පට්ට ගන්න එපා ඉස්සෙල්ලා කිව්වේ කැප්‍රික් ඈ මේකේ තියෙන කැප්‍රිලික් සහ කැප්‍රික් අම්ලය කැප්‍රික් අම්ලය කැප්‍රික් අම්ලය කවුද මධ්‍ය දාම වලට කැප්‍රික් හරි ඊළඟට දිගු දාම වලට එන්නේ දිගු දාම කියලා කියන්නේ ලියන්න මෙහෙමයි කාබන් පරමාණු 12කට වඩා ඇත කාබන් පරමාණු 12කට වඩා ඇත ලියාගන්න එයාගේ උදාහරණ ස්ටියරික් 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 හරි ස්ටියරික් අම්ලය ඊළඟ එක තමයි ලෝරික් අම්ලය ලෝරික් අම්ලය ස්ටියරික් ලෝරික් අනිත් එක පාමටික් පාමටික් ටික් ට්‍රික් ක්ලික් තමයි ඔක්කොම ටික් ට්‍රික් ක්ලික් ටික් ටික් හරි ඔන්න ඔය ටික තමයි පුතාලා ඔයාලා මතක තියාගන්න ඕනේ මෙන්න මේ අසම්තෘප්ත මේදාම්ලය යටතේ හරි අසම්තෘප්ත මේදාම්ල සහ සම්තෘප්ත මේදාම්ල යටතේ ඔයාලා මතක තියාගන්න ඕනේ මෙන්න මේ කොටස් ටික හරි මෙන්න මේ කොටස් ටික තමයි ඔයාලා මේ යටතේ මතක තියාගන්න ඕනේ ඒවා වෙන්නේ හරි දැන් ටික නම් ලේසි ටිකක් තියෙන්නේ දැන් ඒවා ටික අපි කතා කරන්නේ අනිත් හරි ළමයි ඊට පස්සේ තියෙනවා ළමයි ඊට පස්සේ මෙන්න මෙහෙම මාතෘකාවක් දාගන්න අත්‍යවශ්‍ය මේදාම්ල අත්‍යවශ්‍ය මේදාම්ල අත්‍යවශ්‍ය මේදාම්ල අත්‍යවශ්‍ය මේදාම්ල අත්‍යවශ්‍ය මේදාම්ල මාතෘකාවක අත්‍යවශ්‍ය මේදාම්ල අත්‍යවශ්‍ය මේදාම්ල හරි ඔක ලියාගෙන මොකේ ලියාගෙන වැඩි කරනවා හරි ඔක කතා ගන්න නැහැ නේද එන්නේ ලියාගන්න මිනිස් සිරුර තුල මිනිස් සිරුර තුල සංශ්ලේෂණය කළ නොහැකි මිනිස් සිරුර තුල සංශ්ලේෂණය කළ නොහැකි මිනිස් සිරුර තුල සංශ්ලේෂණය විය නොහැකිය මිනිස් සිරුර තුල සංශ්ලේෂණය විය නොහැකි බහු අසන්තුෂ්ත මේදාම්ල අත්‍යවශ්‍ය මේදාම්ල ලෙස හඳුන්වයි අත්‍යවශ්‍ය මේදාම්ල ලෙස හඳුන්වයි බහු අසන්තුෂ්තයි කියන්නේ මොනවද බහු අසන්තුෂ්තයි කියන්නේ අසන්තුෂ්ත මේදාම්ලයක් වෙන්න ඕනේ ඒ කියන්නේ ditth බන්ධන තියෙනවා ditth බන්ධන එකක් නෙමෙයි තියෙන්නේ ditth බන්ධන ගොඩක් තියෙනවා ඒවට තමයි බහු අසන්තුෂ්ත මේදාම්ල කියලා කිව්වේ හරි එතකොට එහෙනම් මොකද අත්‍යවශ්‍ය මේදාම්ල කියලා කියන්නේ අත්‍යවශ්‍ය මේදාම්ලයක් කියලා කියන්නේ සාමාන්‍ය ශරීරයේ හරි අපේ ශරීරය තුළ අපේ සිරුර තුළ මොනවා කරන්න බැරි අවශෝෂණය කරන්න බැරි මේ අවශෝෂණය නෙමෙයි අපේ ශරීරය තුළ සංශ්ලේෂණය කරන්න ඒ කියන්නේ සංශ්ලේෂණය වෙන්නේ නැති හරි සංශ්ලේෂණය වෙන්නේ නැති ඒවට තමයි අපි කියන්නේ මොනවා කියලා සංශ්ලේෂණය වෙන්නේ නැති හරි සංශ්ලේෂණය වෙන්නේ නැති බහු අසන්තුෂ්ත මේදාම්ල වලට තමයි කියන අත්‍යවශ්‍ය මොළද්‍රව්‍ය කියලා. කියන්නේ මේවා අපිට ඕනේ. හරි මේවා ඕනේ. හැබැයි අපේ සංශ්ලේෂණය වෙන්නේ නැහැ ඒවා. හරි මිනිස් සිරුර තුළ සංශ්ලේෂණය විය නොහැකි බහු අසන්තුෂ්ත මේදාම්ල අත්‍යවශ්‍ය මේදාම්ල ලෙස හඳුන්වනවා. හරි ඊට පස්සේ උදාහරණ දීලා යන්න. උදාහරණ ලිනොලෙනික්
ලිනෝ ලෙයි ලිනෝ ලෙයි ලිනෝ ලෙනික් ලිනෝ ලෙයික් සහ ලිනෝ ලෙනික්. හරි අත්‍යවශ්‍ය මුද්‍රව්‍ය. අත්‍යවශ්‍ය මුද්‍රව්‍ය නේ. මේ අත්‍යවශ්‍ය මේදම්. අත්‍යවශ්‍ය මේදම්ල ඔයාලට අහන්න පුළුවන් MCQ වලට එහෙම සමාන අවස්ථාවලදී. ඇහුවොත් එහෙම ලියන්න ඕනේ. මෙන්න මේ ලිනෝ ලෙයික් සහ ලිනෝ ලෙනික් කියන මෙන්න මේ දෙන්නව. ඔයාලට පොඩ්ඩක් ලාගෙන පාඩම් කරගන්න. හරි. ලිනෝ ලෙයික් සහ ලිනෝ ලෙනික්. මෙහෙම ලියා ගන්නකො. මිනිස් ඔයාලා මෙහෙම ලියාගත්ත ඉස්සලා මිනිස්සුන්ට තුළ සංශ්ලේෂණය විය නොහැකි බහුව සම්තුලිත මේදාම්ල අත්‍යවශ්‍ය මේදාම්ල. හරි. අත්‍යවශ්‍ය මේදාම්ල ලෙස හඳුන්වනවා. ඊට ඊට පස්සේ ලියා ගන්න එහෙම ලිනොලෙයික් හා ලිනොලෙනික්. ලිනොලෙයික් සහ ලිනොලෙයික් ලෙයි ඉක් ඉක් නික් ඉක් නික්. හරි. ඔක්කොම හරි අනිත් ඒවා හරි. ලිනෝ ලෙයික් ඉක් ඉක්. හරි. ඉක් නික් ඉක් නික්. ලිනොලෙනික් ලිනොලෙයික් ලිනොලෙනික් ලිනොලෙයික්. හරි. ඒක තමයි අත්‍යවශ්‍ය මුද්‍රව්‍ය. දැන් පාඩම් කරගන්න. ආම්ල ලෙස ලිනොලෙනික් හා ලිනොලෙයික් ලිනොලෙනික් සහ ලිනොලෙයික් අත්‍යවශ්‍ය මේදාම්ල ලෙස නම් කරයි. නම් කරයි. එබැවින් මෙම මේදාම්ල එබැවින් මෙම මේදාම්ල අවශ්‍ය ප්‍රමාණයෙන් අවශ්‍ය ප්‍රමාණයෙන් අවශ්‍ය ප්‍රමාණයෙන් ආහාර මගින් ලබා දිය යුතුය. අවශ්‍ය ප්‍රමාණයෙන් ආහාර මගින් ලබා දිය යුතුය. ආහාර මගින් ලබා දිය යුතුය. ආහාර මගින් ලබා දිය යුතුය. එහෙනම් මතක තියාගන්න ළමයි මෙන්න මේ අත්‍යවශ්‍ය මූලද්‍රව්‍ය. සෝරි අත්‍යවශ්‍ය මූලද්‍රව්‍ය. අත්‍යවශ්‍ය කවුද? අත්‍යවශ්‍ය අපි කතා කරන අත්‍යවශ්‍ය මේදාම්ල. අත්‍යවශ්‍ය මේදාම්ල කියලා කිව්වේ මොකද්ද? අත්‍යවශ්‍ය මේදාම්ල කියලා කිව්වේ මිනිස් සිරුර තුළ මොනවා වෙන්නේ නැද්ද? සංශ්ලේෂණය කළ නොහැකි. හරි? සංශ්ලේෂණය විය නොහැකි. සංශ්ලේෂණය වෙන්න බැරි. ඒ කියන්නේ මිනිස් ශරීරය තුළ අපේ ශරීරය තුළ මේවට සංශ්ලේෂණය වෙන්න බෑ. සංශ්ලේෂණය වෙන්න නොහැකි. හරි? හැබැයි සංශ්ලේෂණය වෙන්න බෑ. ඒවා මොනවාද? සංශ්ලේෂණය වෙන්න බැරි අසම්තුප්ත බහු. හරි? අසම්තුප්ත ඒ කියන්නේ බහු අසම්තුප්ත මේදම් වලට තමයි කිව්වේ මොකක් කියලාද? අත්‍යවශ්‍ය මේදම්ල කියලා කියන්නේ. එහෙනම් ඔයාගෙන අහන්න පුළුවන් අත්‍යවශ්‍ය මේදම්ල කියන්නේ මොනවද කියලා? මිනිස් සිරුර තුළ හරි සංශ්ලේෂණය කළ නොහැකි. සංශ්ලේෂණය විය නොහැකි. හරි? සංශ්ලේෂණය විය නොහැකි බහුව සම්ප්‍රයුක්ත මේදම්ල වලට තමයි අපි පුතා කියන්නේ මොනවා කියලාද? මෙන්න මේ අත්‍යවශ්‍ය. හරි? අත්‍යවශ්‍ය මේදම්ල කියලා කියන්නේ. එතන මේ අත්‍යවශ්‍ය මේදම්ල මොනවද? උදාහරණ. ලිනොලිනික් හරි? ලිනෝ ලෙයික් ලිනොලෙයික් ලිනොලෙනික්. මේ කට්ටිය තමයි ඒ කට්ටිය හරි ලිනොලෙයික් සහ ලිනොලෙනික්. දැන් මේවා පුතා ශරීරය තුළ මිනිස් සිරුර තුළ මේවා මොනව කරන්න බැරිද? මේවා අවශ්‍ය මේ සංශ්ලේෂණය කරන්න බෑ. මේවා සංශ්ලේෂණය කරන්න බෑ. එහෙනම් මෙන්න මේ කට්ටිය අඩංගු මෙන්න මේ කට්ටිය අඩංගු ඒවා අපි මොනවද? ආහාර මගින් ලබා ගැනීම සිදු කරන්න වෙනවා. ආහාර මගින් හරි මොනවා මගින්ද? ආහාර මගින් ලබා ගැනීම කරන්න වෙනවා. හරි. ලිනොලෙයික් සහ ලිනොලෙනික් කියන ඒවා ආහාර මගින් අපි ලබා ගැනීම සිදු කරන්න ඕන. හරි. ඒක තමයි කියන්නේ. හරි. පැහැදිලිද? පැහැදිලිද? කොයි මෙසේජ් එක දාන්න කට්ටිය? කො නිදිද? කො ඉක්මනට මෙසේජ් එක දාන්න කට්ටිය මොකද? තේරුණාද? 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 හරි. අවුලක් නැහැ. අවුලක් නැහැ. හරි. අනිත් ළමයි දාන්න ඉක්මන මෙසේජ් එක තේරුණාද ඔයාලට? කොහොමද වැඩේ? ගොඩද? දැන් මං අතරමත් දැන් අන්දේ අමාරුවෙන් සෑහෙන අමාරුවක නැගිටියි. මොකද කටට නිකන් උනා වගේ. හරි. ඉතින් සෑහෙන ලොකු මේ මෙතන දැන් ඊට පස්සේ ඒ තුවාලය අමාරුවට මෙතනත් මේ අල්ලන්නවත් බෑ. හරි. මොකද කුද්දි දිද මොනවද ඒක උද්දාන. හරි. දැන් උනා වගේ කටට. හරි. දැන් ඊයේ රෑ සාමාන්‍යයෙන් කොහොම ටයිම් එක එකමාර දෙකමාර වගේ ටයිම් එක යනකම් වැඩ. ඔයාලගේ වැඩ. පේපර් හදන ඒවයි ඊට පස්සේ අලුතෙන් පටන් ගන්න දේවලුයි ඔක්කොම. හරි. දැන් ඊට පස්සේ
අද දැන් සෙනසුරාදා ආයේ උදේ ඊට පස්සේ තියෙනවා මොනවද 27 28 පන්ති. හරි 28 පන්ති තියෙනවා. ඊට පස්සේ මොකද්ද තව ඔයාලගේ මොනවද සාග වෙජාන රෙකෝඩින් එකක් තියෙනවා ඒකත් ගහන්න තියෙනවා. හරි ඒකත් ගාලා ඉවර ගන්න ඕනලු. හරි මොකද ඔයාලා මාස 7ක් 8ක් තියලානේ අනිත් අයට පටන් ගත්තේ. මාස 8ක් තියලා ඒ කට්ටියට පටන් ගත්තා. ඔයාලා මාස 4ක් තියලා අනිත් කට්ටියට පටන් ගත්තා. ඔය දෙගොල්ලම ඉන්නවා දැන් ඔයා ඔක්කොරම සිලබස් ඉවර කරනවානේ. නේද? ඒකත් එක තමයි තියෙන්නේ. හරි අලුත් මේ අලුත් වැඩ ටිකක් යනවා ළමයි. හරි වැඩේ ඔයත් අල්ලන් යන්න. දැන් මට පුළුවන් නම් හරි මට පුළුවන් නම් දැන් පැය කීයද දාන්න තියෙන්නේ නේ? සාමාන්‍ය එකමාර දෙකමාර වගේ වෙනකම් තව සාමාන්‍ය දෙකමාර තමයි ඉඳාගෙන. ඒක පැය කීයද දාන්නේ? පැය 3යි 4යි. හරි. ඒතර අනිත් ටයිම් එකේ වැඩ. දැන් ඔයාලට වැඩි වෙන්න විදියක් නැහැ. දැන් ඔයාලා එක්සෑම් එකේ ලියන ළමයි. ඔයාලට වඩා වැඩ කරනවා අපි. එහෙනම් ඔයාලා මිසුත් ඒ වගේ. පේපර්ස් ටික හදනවා. ඊට පස්සේ පේපර්ස් වල විවරණ හදනවා. ඒ ඔක්කොම කරන්න ඕනේ. ඔයාලා වෙනුවෙන් අපි කරනවා. හරි? ඔයාලා ක්ලාස් ෆීස් එක දීලා තමයි එන්නේ. හරි? ඊට වඩා අපි දෙයක් කොහොම හරි දෙන්න තමයි ඔයාලට බලන්නේ. හරි? ඒ හින්දා ඔයාලත් අපිත් එක්ක අනිවාර්යෙන් මේ වැඩේ ඉන්න. අපි මහන්සි වෙලා වැඩ කරමු. තව මාස කීයදනේ? තව මාස 3ක්වත් නැහැ. මේක අල්ලන් ඉමු අපි. කොහොම හරි හොඳ රිසල්ට් එකක් දාමු. ඔයාලට බැරි නෑ අනිවාර්යෙන්. හරි? දැන් පේනවනේ. ඔයාලට උනන්දුවක් තියෙන නිසා තමයි ඔයා මේක අල්ලගෙන ඉන්නේ. අල්ලගෙන හිටියොත් තමයි අනිවාර්යෙන්ම ඔයා මේක දිනන්නේ. ඊයේ සමහර ළමයිට එයාලට ඇත්තටම සමා වෙන්න සත්ත්වපාලන ළමයි අද තිබ්බේ නැහැ. ඒ කියන්නේ මේ ඊයේ රෑ තිබ්බේ නැහැ. මේ සත්ත්වපාලනයේ පාඩම මොකද මේ මගේ රවුටර් එකේ පොඩි ප්‍රශ්නයක් වෙලා තිබ්බා. ඒ රවුටර් එකේ තිබ්බ ප්‍රශ්නේ හින්දා තමයි මේ සත්ත්වපාලනය කරගන්න බැරි වුණා. හරි. ඒක මම කොහොමවත් කරනවා දැන් සිකුරාදාට කලින් මම තව දවසක් දාලා කරලා දෙන්නම්. හරි. මේ ඒකින්ද ගැල්ලුවක් වෙන්නේ නැහැ. කොහොමද ඔයාලට මාසෙකට කලින් විතර සිලබස් එක ඉවර කරනවා. හැමෝටම සිලබස් එක මාසෙට කලින් මාසයේ දවස් කීපයකට කලින් වගේ ඉවර වෙයි බොහෝ දුරට. හරි. ඒ හින්දා අනිවාර්යෙන් අපිට හොඳට වැඩ ටික කරගෙන හොඳ පේපර්ස් ටිකකුත් ලියලා යන්න පුළුවන්. හරි. හරි. එනවා අනිත් ටික අපි කතා කරන්නේ. ළමයි සාමාන්‍යයෙන් දැන් මේ දේ ගත්තට පස්සේ මේ ශරීරයේ දැන් මොනවද තියෙනවද ළමයි? ඔය ශරීරයේ මේ තියෙන දේවල් මේ ශරීරයේ තියෙන දේවල් ළමයි දැන් මේ දේ තියෙනවනේ. මේ මේදය රුධිරයේ දිය වෙන්නේ නැහැ. හරි? මාට ප්‍රශ්නේ නේ. මේ දේ ගත්තාම රුධිරය මොනවා වෙන්නේ නැද්ද? රුධිරයේ දිය වෙන්නේ නැහැ. මේ දේ ගත්තාම ළමයි මේ දේ රුධිරයේ දිය වෙන්නේ නැහැ. රුධිරයේ හරි හැමෝම මැසේජ් එකක් දාලා වැඩේ ආතලේ කරගෙන යමු අපි. හරි? ආසාවෙන් මේ වැඩේ කරමු. ආසාවෙන් කරමු. හරි? දේවනේ. ඔයාට හොඳ ගට් එකක් තියෙනවා. හොඳ මොරාල් එකක් තියෙනවා. වැඩ කරන්න මෙහෙල්ල ඉන්නවා ඔයාලා. නේද? මේ ටයිම් එක ඇතුළතදී කරන දේ මේ ටයිම් එක ඇතුළතම කරමු ඔයාලා. හරි? සුපිරියට කරලා ඉවරයක් කරමු. හරි? ඒ හින්දා අල්ලගෙන ඉමු අපි කොහොමද? අහන්නකෝ. මේදය රුධිරයේ දිය වෙන්නේ නැහැ ළමයි. මොකද වෙන්නේ නැත්තේ? මේදය රුධිරයේ දිය වෙන්නේ නැහැ. මේ දේ රුධිරියේ දිය වෙන්නේ නැහැ. හරි? මතක තියාගන්න. මේ දේ රුධිරියේ දිය වෙන්නේ නැහැ. දිය වෙන්නේ නැහැ. හරි? එහෙනම් මොකද්ද වෙන්න ඕනේ? පුතා රුධිරියේ දිය වෙන්නේ නැහැනේ මේ දේ. මේ දේ ගත්තට පස්සේ මේ දේ මොකද්ද වෙන්නේ නැහැ කිව්වේ මම? මේ දේ ගත්තාම රුධිරයේ දිය වෙන්නේ නැහැ. හරිද? රුධිරයේ දිය වෙන්නේ නැහැ. ඒ හින්දා මේ දේ රුධිරයේ දිය වෙන්නේ නැති හින්දා මොනවද කරනවද? මේ දේ ප්‍රෝටීනත් එක්ක එකතු වෙනවා. ආගෙත් එක්ක එකතු වෙන්නේ. මේ දේ ප්‍රෝටීනත් එක්ක එකතු වෙනවා. හරි? මේ දේ ප්‍රෝටීනත් එක්ක එකතු වෙලා හදනවා පුතා ලිපෝප්‍රෝටීන කියලා જાතියක්. හරිද? මොන જાතියක්ද? ලිපෝප්‍රෝටීන කියලා જાතියක්. හරි? ලිපෝප්‍රෝටීන කියලා જાතියක් හදනවා. එහෙනම් මතක තියාගන්න මෙන්න මේ දේ කියන දේ. මේ දේ මේක අත්‍යවශ්‍යයි. මේ දේ පුතා රුධිරයේ දිය වෙන්නේ නැහැ. ලේවල දිය වෙන්නේ නැහැ. අපි ලේවල මේ දේ දිය වෙන්නේ නැහැ. තිල්ලෝගෙන් දිය වෙන්නේ නැහැ. එහෙනම් ඒකට කරන්න ගත්තා මම මේ මේදය ප්‍රෝටීනත් එක්ක එකතු වෙලා ලිපෝප්‍රෝටීන හදලා රුධිරය හරහා පරිවහනය කරන්න ගන්නවා. හරි? රුධිරය හරහා පරිවහනය කරන්න ගන්නවා. එහෙනම් මතක තියාගන්න මේ දේ රුධිරයේ දිය වෙන්නේ නැහැ. නමුත් මේ දේ රුධිරයේ දිය වෙන්නේ නැහැ. නමුත් මේදය හරි මේදය ප්‍රෝටීනත් එක්ක එකතු වෙලා ලිපෝප්‍රෝටීන් කියන මේ දේ හදලා ඒව මොනවාස්සේද? මේ අපේ ලේ හරහා ඒ කියන්නේ රුධිරය හරහා පරිවහණය වීම සිදු වෙනවා. පරිවහණය සිදු වෙනවා. හරි? අවක මතක තියාගන්න. මේක ලියාගන්න වෙන පොයින්ට් එකක් විදියට. ඔකට යටින් පොයින්ට් එකක් විදියට මේක ලියාගන්න. අද ලියාගන්න. මේදය නේද පොයින්ට් එක ලියන්න.
මේද රුධිරයේ දිය නොවන නිසා මේද රුධිරයේ දිය නොවන නිසා රුධිරයේ දිය නොවන නිසා ප්‍රෝටීන සමග ප්‍රෝටීන් සමග සම්බන්ධ වී ප්‍රෝටීන සමග සම්බන්ධ වී ලිපොප්‍රෝටීන ලිපොප්‍රෝටීන ලෙස ලිපොප්‍රෝටීන ලෙස රුධිරය ඔස්සේ පරිවහනය කරයි. රුධිරය ඔස්සේ පරිවහනය කරයි. රුධිරය ඔස්සේ රුධිරය ඔස්සේ පරිවහනය කරයි. රුධිරය ඔස්සේ පරිවහනය කරයි. හරි ලියා ගන්නකො එන මේදේ ප්‍රෝටීන එකතු වෙලා හැදෙනවලු ඔකට යටින් ලියන ලිපොප්‍රෝටීන. ලිපොප්‍රෝටීන. ඔබත් ලියා ගන්න. ලිපොප්‍රෝටීන. ඊට පස්සේ කියනවා ඊට පස්සේ ළමයි මෙන්න මෙහෙම කතාවකුත් තියෙනවා. හරි. මෙන්න මේදේ තියෙන ලිපොප්‍රෝටීන ප්‍රමාණය අඩු වැඩි වෙන්න පුළුවන්. හරි. අඩු වැඩි වෙන්න පුළුවන් මොකද්ද? මේ මේදේ තියෙන මේ රුධිරයේ තියෙන ලිපොප්‍රෝටීන අණුව ඒකේ ඝනත්වය අඩු ඒ කියන්නේ ඒ වල ඝනත්වය අඩු වැඩි වෙන්න පුළුවන්. හරි. ඝනත්වය අඩු වැඩි වෙන්න පුළුවන්. අඩු ඝනත්වයක් තියෙනවා නම් හරි දැන් ඒ කියන්නේ මෙන්න මේ ලේවල තියෙන, ඒ කියන්නේ රුධිරයේ තියෙන ලේ ප්‍රමාණය, හරි? රුධිරයේ ලේ තමයි කොහොමද රුධිරය කියන්නේ? හරි? රුධිරයේ තියෙන ලිපොප්‍රෝටීන ප්‍රමාණය මත, හරි? මෙන්න මේ ඝනත්වය අඩු වැඩි වීම සිදු වෙනවා. ඒ කියන්නේ රුධිරයේ ඝනත්වය අඩු වැඩි වීම සිදු වෙනවා මේ ලිපොප්‍රෝටීන හරහා. ඒ ඝනත්වය අඩු අවස්ථාව, ඒ කියන්නේ ඝනත්වය අඩු අවස්ථා තියෙනවා. හරි? ඒ වගේම තමයි ඝනත්වය වැඩි අවස්ථා තියෙනවා. හරිද? එහෙනම් මොකද්ද කියන්නේ? ලිපොප්‍රෝටීන ප්‍රමාණය. හරි? ලිපොප්‍රෝටීන මෙන්න මේ ප්‍රමාණය රුධිරයේ ඝනත්වය, හරි? රුධිරයේ තියෙන ඝනත්වය මේ ලිපොප්‍රෝටීන ප්‍රමාණය මත මොනවා වෙනවා කියනවද? රුධිරයේ තියෙන ලේ ප්‍රමාණය මත වෙනස් වෙනවලු. හරි? රුධිරයේ තියෙන මේ ලිපොප්‍රෝටීන ප්‍රමාණය මත රුධිරයේ ඝනත්වය අඩු වැඩි වීම සිදු වෙනවලු. එහෙනම් ලිවර් ප්‍රෝටීන් අඩුවෙන් තියෙනවා නම් මොනවා වෙන්න ඕන? මට කියන්නේ ලිවර් ප්‍රෝටීන් අඩුවෙන් තියෙනවා නම් මොනවා වෙන්නේ නැද්ද? ලිවර් ප්‍රෝටීන් අඩුවෙන් තියෙනවා නම්. ඒ කියන්නේ අඩු ඝනත්වයක් සහ අඩු වැඩි වෙනවානේ. හරිද? ඒ කියන්නේ රුධිරයේ තියෙන ලිවර් ප්‍රෝටීන් ප්‍රමාණය අඩු වැඩි වෙනවා. අඩු වෙන තියෙනවා මොකද්ද? ඝනත්වය මොනවායිද? අඩු ඝනත්ව සහිත ලිපො ප්‍රෝටීන කියලා කියනවා. අඩු ඝනත්ව සහිත ලිපො ප්‍රෝටීන කියලා කියනවා. ඒකට කියනවා ළමයි low density ලිපෝ ප්‍රෝටීන කියලා කියනවා. low density මේ ලිපෝ ප්‍රෝටීන් කියලා කියනවා. හරි low ඒ කියන්නේ අඩුයිනේ. density කියන්නේ ඝනත්වය. ඒකට එකක් කෙටි කරලා කියනවා අඩු ඝනත්වයක් තියෙනවා නම්. හරි මම ලියන්න දෙන්නම් ඔයාලට. හරි අඩු ඝනත්වයක් තියෙනවා නම් ලිපෝ ප්‍රෝටීන ප්‍රමාණය අඩුයි නම් low හරි low කියන්නේ අඩුයිනේ. density මොකක්ද කියලා ලිපෝ ප්‍රෝටීන කියලා කියනවා. හරි ඒකට අපි කෙටියෙන් කියන්නේ එතකොට LDA හරි LDA low density ලිපොප්‍රෝටීන් කියලා කියනවා. එහෙනම් වැඩියෙන් තියෙනවා. හරි මේ කියන්නේ ලිපොප්‍රෝටීන් වල වැඩියෙන් තියෙනවා. වැඩි ඝනත්වයක් තියෙනවා. හරි එහෙනම් මොනවා කියනවා? high මේ high density ලිපොප්‍රෝටීන් කියලා කියනවා. high නම් ඊට පස්සේ DHA. හරි අනෝග කියනවා සාමාන්‍යයෙන් මිනිසුන්ට හරි මිනිස්සුන්ට හිතකර වෙන්නේ පුදා ඒ කියන්නේ මිනිස්සුන්ගේ සෞඛ්‍යයට හිතකර වෙන්නේ ඔය high density lipoprotein කියන එක්කෙනාව. හරි HDL තමයි සාමාන්‍යයෙන් සෞඛ්‍යයට හිතකර වෙන්නේ. හරිද? හිතකර වෙන්නේ නැහැ එහෙනම් ඒ කියන්නේ අඩු ඝනත්ව ප්‍රෝටීන කියන එක. අඩු ඝනත්ව ප්‍රෝටීන කියන එක කියන්නේ අඩු ඝනත්ව ලිපොප්‍රෝටීන ප්‍රමාණය කියන්නේ ඒක මිනිස් ශරීරයේ දැන් මිනිසාගේ සෞඛ්‍යයට අපේ සෞඛ්‍යයට මේක හොඳ නැහැ. මෙයා හොඳයි. HDL කියන එක්කෙනා තමයි හොඳ. හරි ඔන්න ඔක චුට්ටක් මතක තියාගන්න අනිවාර්යයෙන්ම. හරි ඒක ලියා ගන්න ඕනේ එහෙම. ඔයාලා මේක ලියුවානේ. ඒකට යටි ලියා ගන්න එහෙම. ඒකට යටි මෙහෙම පොයින්ට් එකක් ටික ලියා ගන්න. රුධිරයේ ඇති ලිපොප්‍රෝටීන ප්‍රමාණය රුධිරයේ ඇති ලිපොප්‍රෝටීන ප්‍රමාණය රුධිරයේ ඇති ලිපොප්‍රෝටීන ප්‍රමාණය රුධිරයේ ඇති ලිපොප්‍රෝටීන ප්‍රමාණය අණුව ඝනත්වය අඩු වැඩි වේ. අඩු වැඩි වේ. ඊට පස්සේ පොයින්ට් එකක් දාලා ඒ කියන්නේ අඩු වැඩි වෙයි කියලා දැම්ම ඊට පස්සේ ලියන්න
අර මේ පොයින්ට් එක තමයි අඩු ඝනත්ව සහිත ලිපෝප්‍රෝටීන අඩු ඝනත්ව සහිත අඩු ඝනත්ව සහිත අඩු ඝනත්ව සහිත ලිපෝප්‍රෝටීන. ඒක ලියන්න low density lipoprotein ලිපෝප්‍රෝටීන. හරි low density ලිපෝප්‍රෝටීන low අඩු ඝනත්ව ලිපෝප්‍රෝටීන කියන්නේ. ඊට පස්සේ ලියාගන්න ඒකට හරි වරහන් ඇතුලේ මේ වරහන් ඇතුලේ ලියාගන්න ඊට පස්සේ ඒකට ටිකක් කාලේ ලියාගන්න LDA කියලා කියනවා අඩු ඝනත්ව ලිපෝප්‍රෝටීන වලට LDA low density ලිපෝප්‍රෝටීන. හරි ඊළඟ ඊට පස්සේ ඊට යටින් ඒ යන්නේ ලිපෝප්‍රෝටීන් මොකද අඩු ඝනත්ව මේ කියලා දැම්මනේ අඩු ඝනත්ව කියලා දාලා ඊට පස්සේ යටින් දාගන්න ඉහළ ඝනත්ව සහිත ලිපෝප්‍රෝටීන ඉහළ ඝනත්ව සහිත ලිපෝප්‍රෝටීන ඉහළ ඝනත්ව සහිත ලිපෝප්‍රෝටීන ඉහළ ඝනත්ව සහිත ලිපෝප්‍රෝටීන ඒක කියන්නේ high density lipoprotein high density lipoprotein high density lipoprotein ඒක ලියන්න HDL කියලා. ඒක ලියන්න HDL. HDL high density lipoprotein. බලන්න. හරි. හරි. වහිනවා නේ උදාසෙන්. දැස්ස සනීපෙට නිදා ගන්න පුළුවන් ටයිම් එක මේ සර් උදේ පාන්දරත් ක්ලාස් දාගෙන මොකද්ද කරන්නේ? ඈ උසාවියේ වනේ නැද්ද? හරි ඔච්චරයි. ඔච්චර තමයි අපිට ප්‍රෝටීන ගැන කතා කරන්න සෝරි ලිපිඩ ගැන කතා කරන්න තියෙන්නේ. හරි ලිපිඩ ගැන කතා කරන්න තියෙන්නේ අපිට ওই ටික විතරයි. හැබැයි අපි දැන් යනවා මොනවද? ලිපිඩ වල තියෙන වැදගත්කම කතා කරන්න. හරි මොනවගේ තියෙන වැදගත්කමද? ලිපිඩ වල තියෙන වැදගත්කම කතා කරන්න. හරි මම මේ ටික ඔයාලට කියලා දීගෙන යනවා. ඔයාලට තියෙන ලියාගෙන යන්න. හරි ඔයාලට තියෙන ලියාගෙන යන්න. ඔයාලට තියෙන්නේ ලියාගෙන යන්න. දාගන්න එනම් පොයින්ට් එකක් දාගන්න මාතෘකාවක් ලිපිඩවල කාර්යභාරය. හරි ලිපිඩවල කාර්යභාරය. ලිපිඩවල කාර්යභාරය. පළවෙනි පොයින්ට් එක ලියාගන්න. ශරීරය තුළ කොලෙස්ටරෝල් නිෂ්පාදනයට ලිපිඩ වෙන කියන පළවෙනි දේ. දැන් අපි කොලෙස්ටරෝල් කිව්වම නරකයි කියන තයින්නේ. හැබැයි නරක වැඩි වුණොත් නේ සාමාන්‍ය කොලෙස්ටරෝල් ඕනයි ශරීරේ නේ. දැන් එන පළවෙනි පොයින්ට් එක ශරීරය තුළ කොලෙස්ටරෝල් නිෂ්පාදනයට ඒකෙට දෙලියන්න අර කොලෙස්ටරෝල් වලින් කියන වෙන කාර්ය ටික අපි දැනගන්න ඕනේ. හලියාගෙන එහෙනම් මෙහෙම ශරීරය තුළ නිපද වෙන කොලෙස්ටරෝල් වලින් කොලෙස්ටරෝල් වලින් පහත සඳහන් කාර්යයන් ඉටු වේ. පහත සඳහන් කාර්යයන් ඉටු වේ. හයි පොයින්ට් ඉදිරිය ලියාගන්න. මොළයේ වර්ධනයට හරි කොහොමද ඔයාලා නම් ලිපිට ගන්න ඕනේ. හරි මොළයේ වර්ධනයට ඊට පස්සේ ඒක වඩහන් තුල ලියන්න. විශේෂයෙන්ම කුඩා ළමුන්ගේ ඔන්න ඔයාලා එහෙනම් ලිපිඩ ඒ කියන්නේ මේද ලිපිඩ අඩංගු ආහාර ගන්න ඇයි මොළයේ වර්ධනය වෙනවා. හරි දෙවෙනි එක ලිංගික හෝමෝන සෑදීම. ලිංගික හෝමෝන එගන්න නිසාගේ ලිංගික හෝමෝන. හරි ලිංගික හෝමෝන හැදෙන්නත් ඕනු කවුද? මෙන්න මේ අපි කතා කරන ලිපිඩ වලින් වෙන කාර්යභාරය. ඒ කියන්නේ කොලෙස්ටරෝල් නිෂ්පාදනය වගේ දේවල් වල ලිංගික හෝමෝන සෑදීමලත් මෙන්න මේ අපි කතා කරන ලිපිඩ අවශ්‍ය කරනවා. ලිංගික හෝමෝන සෑදීම. හරි ලියාගෙන උදාහරණ විදිහට ප්‍රොජෙස්ටරෝන් ඊස්ට්‍රජන් සහ අනිත් එක ටෙස්ටොස්ටරෝන්. හරි ටෙස්ටෙස්ටරෝන්. හරි
අර සෞඛ්‍ය කරන කාලේ තියෙන පැටලෙන එකක්. ඒ කියන්නේ ටෙස්ටස්ටරෝන් ඔය වචන දෙක එක වගේනේ. ඒක ටෙස්ටස්ටරෝන්. හරි. ඔන්න හෝමෝන් ටික ලියාගත්තා. හරි. ඊළඟ එක තුන්වෙනි පිත පිත සෑදීම. පිත සෑදීමට අන්න මොනවද උනේ? මෙන්න මේක කතා කරනවා. පිළිපිට වලින් වෙන කාර්යභාරය. පිත අපේ ඇඟේ පිත නිර්මාණය. ඒ කියනවා පිත කිපීම මගින් හට ගන්න රෝග තියෙනවා නේ. පිත කහපාටේ පිත පිත සෑදීම. ඊළඟ මාංශ පේශී නිරෝගීව පවත්වාගෙන. ඔයාලගේ තියෙන ඇඟේ තියෙන මාංශ පේශී තියෙනවනේ ඇඟේ නේ. මාංශ පේශී වෙන්නේ මේ තියෙනවා මේ තියෙනවානේ මාංශ පේශී. ඇඟේ තියෙන මාංශ පේශී ටික වර්ධනය වෙන්නත් එනම් මෙයාලා උරුළු. මාංශ පේශී නිරෝගීව පවත්වා ගැනීම. සමහර විටමින් වර්ග සමහර විටමින් වර්ග ශරීරය පුරා පරිවහණය. ශරීරය පුරා පරිවහණය. ළමයි මට වඩා කියන්න ඕනේ දෙයක් තිබතර පුතා මේ කාබෝහයිඩ්‍රේට් වල මිනිස් අවශ්‍යතාවයක් තියෙනවනේ නේද? ඒ මිනිස් අවශ්‍යතාවය කියන තැන අපි ලියා ගන්නකො මෙන්න මෙහෙම එකක් මට මතක නැතුව හිටියේ ඔයාලට කියන්න. මේ මෙහෙම එකක් චූටි පොයින්ට් එකක් තියෙනවා. කාබෝහයිඩ්‍රේට් වල කැලරි ගැන ලියුවා නේද අපි? කැලරි ප්‍රමාණය ගැන. එතන කැලරි ප්‍රමාණය ළඟ ලියා ගන්නකො මෙහෙම. පුද්ගලයෙකුගේ කැලරි ප්‍රමාණය හරි ඊයේ දවසේ කාබෝහයිඩ්‍රේට් වල ඒක ලියා ගන්න එහෙම. මේ කැලරි ප්‍රමාණය ගැන ලියුවනේ. අපි අර දෛනිකව 2000ක් ඕනේ 1200ක් ගන්න අපි කාබෝහයිඩ්‍රේට් කියලා ලියාතේ. ඒක ළඟ ලියා ගන්න මෙහෙම. කැලරි ප්‍රමාණය කියන තැන මෙහෙම ලියා ගන්න. මේ පුද්ගලයෙකුගේ කැලරි ප්‍රමාණය පුද්ගලයෙකුගේ කැලරි ප්‍රමාණය පුද්ගලයෙකුගේ කැලරි ප්‍රමාණය ස්ත්‍රී පුරුෂ භාවය අනුව ස්ත්‍රී පුරුෂ භාවය අනුව ස්ත්‍රී පුරුෂ භාවය අනුව ඔය කැලරි ගැන ඊයේ මෙතන එහෙම ලියා ගන්න නම් මුත් ඔය කාබෝහයිඩ්‍රේට් වලට අදාළව කැලරි ගැන ලියා ගන්න කීය ස්ත්‍රී පුරුෂ භාවය අනුව ස්ත්‍රී පුරුෂ භාවය වයස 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 හා ක්‍රියාකාරීත්වය හා ක්‍රියාකාරීත්වය හා ක්‍රියාකාරීත්වය අණුව කැලරි ප්‍රමාණය අණුව කැලරි ප්‍රමාණය අණුව කැලරි ප්‍රමාණය අණුව කැලරි ප්‍රමාණය තීරණය වේ තීරණය වේ කැලරි ප්‍රමාණය මත කැලරි ප්‍රමාණය තීරණය ඒ කියන්නේ පුතා ගැහැණුද පිරින්ද ඒ කියන්නේ ස්ත්‍රී පුරුෂ භාවයට මේ කැලරි ප්‍රමාණය තීරණය වෙනවා ඒ වගේම වයස අනුව මේ කැලරි ප්‍රමාණය තීරණය වෙනවා හරි ඒ වගේම අවශ්‍ය කරන කැලරි ප්‍රමාණය ඒ වගේම තමයි වයස අනුව ඊට පස්සේ ස්ත්‍රී පුරුෂ භාවය අනුව ඒ වගේම තමයි පුතා ක්‍රියාකාරීත්වය අනුව. ඒ කියන්නේ අපි කරන වැඩ අනුව. හරි. අපේ ක්‍රියාවන් අනුව. මෙන්න මේ කැලරි ප්‍රමාණය අඩු වෙනවා. මේ අඩු වැඩි වීම සිද්ධ වෙනවා. ඔක මට කියන්න බැරුණා. ඔන්න මම ඒක නිවැරදි කරා ඈ. ඒක අවශ්‍ය දේ එතන ලියා ගන්න වෙනවා. නිවැරදි කිරීම කියන්නේ අදාළ දෙයක් තිබ්බා. ඒක මට කියන්න බැරුණා. මගේ වෙච්ච මිස්ටේක් එක. ඒක වැරද්දක් නෙවෙයි ඈ. වැරද්දක් නෙවෙයි. ආය නැත්තම් ඕකටත් කියනවනේ සමහරව. හරි. මිස්ටේක් එකක් උනේ. ඒක මට දෙන්න බැරුණා එතන. ඔන්න මම දුන්නා ඒක. හරි. දැන් ලියා ගන්න ළමයි මේ අපි දැන් කතා කරන එකේ හරි. ලියාගත්ත මාංශපේශී නිරෝගීව පවත්වා ගැනීම කියලානේ. ආයෙත් අඩි ලියන්න මෙහෙම. ඊළඟ පොයින්ට් එක විදිහට සමහර විටමින් වර්ග ශරීරයේ පුරා පරිවහණය කරනවා. ඒ කියන්නේ සමහර විටමින් වර්ග තියෙනවා. දැන් අපි කතා කරන විටමින් ගැන. ඒ විටමින් හරි. ඒ විටමින් ටික ශරීරයේ හැමතැනම මොනවද? ශරීරය පුරා පරිවහණය වෙන. සමහර ඒවා පරිවහණය කරන මේක වැදගත් වෙනවා. හරි. මේවා වැදගත් වෙනවා. හරි. ඔච්චරයි කාබෝහයිඩ්‍රේට් යටතේ ලියාගන්න තිබ්බ දේවල් ටික. සෝරි මේ කාබෝහයිඩ්‍රේට් නෙවෙයි. මොනවද? ලිපිඩ යටතේනේ ලියාගත්තේ මොනවද? කොලෙස්ටරෝල් ගැන. හරි. මේ ශරීරය තුළ කොලෙස්ටරෝල් නිෂ්පාදනය කියන එක ශරීරය තුළ කොලෙස්ටරෝල් නිෂ්පාදනය කියන එක ලිපිඩ වල කාර්යභාරය දෙන්නේ ලියාගත්තේ. ඒ ශරීරය තුළ මේ කොලෙස්ටරෝල් යටතේනේ ඔය දැන් අපි ලියාගත්තේ. දැන් ලියා ගන්න ලිපිඩ වල දෙවෙනි කරුණ කියන්නේ. ලිපිඩ වල දෙවෙනි කරුණ. ලිපිඩ වල කාර්යභාරය යටතේ දෙවෙනි කරුණ. කියන්නේ මෙහෙම දෙවෙනි කරුණ දේහයේ ශක්ති උපස්තර ලෙස ක්‍රියා කිරීම. හරි. දේහයේ ශක්ති උපස්තරයක් විදිහට කියනවා. ශක්තිය උපස්තරයක් විදිහට.
ශක්තිය උපස්තර ලෙස ක්‍රියා කිරීම. ඒ කියන්නේ මේක දේහයේ ශක්ති උපස්තරයක්. උපස්තරයක් විදිහට ක්‍රියා කරනවා. හරි ලියාගන්න කියලා මෙහෙම. ප්‍රෝටීන කාබෝහයිඩ්‍රේට් වලට සාපේක්ෂව ප්‍රෝටීන කාබෝහයිඩ්‍රේට් වලට සාපේක්ෂව අධික ශක්තියක් උත්පාදනය වේ. අධික ශක්තියක් උත්පාදනය වේ. අධික ශක්තියක් උත්පාදනය වේ. ඒ නිසා ආහාර වේලේ විශාලත්වය ආහාර වේලේ විශාලත්වය ආහාර වේලේ විශාලත්වය ආහාර වේලේ විශාලත්වය අඩු කර ගැනීමට හැකි වේ. අඩු කර ගැනීමට හැකිය. ලබා ගන්නා ලද ඒකම ලබා ගන්නා ලද ආහාර වලින් සල්හිම ආහාර වලින් ලබා ගන්නා ලද ආහාර වලින් ලබා ගන්නා ලද ආහාර වලින් ලබා ගන්නා ලද මේදය sorry යම මෙහෙම කියන්න මේදේ මගින් ලබා මේද සහිත ඔක්කොම ඒ කොටස කපලා අවසාන මම කියපු පොයින්ට් එකේ තියෙන ඒක කපලා මෙහෙම කියන්න මේද සහිත ආහාර මගින් මේද සහිත ආහාර මගින් මේද සහිත ආහාර මගින් මේද සහිත ආහාර මගින් ලබා ගන්නා මේද සහිත ආහාර මගින් ලබා ගන්නා මේද සහිත ආහාර මගින් ලබා ගන්නා මේද සහිත ආහාර මගින් ශක්තිය ලබාගත් පසු ශක්තිය පසු ලබා ගන්නා මේද සහිත ආහාර මගින් ලබා ගන්නා මේද සහිත ආහාර මගින් ලබා ගන්නා මේද සහිත ආහාර මගින් ශක්තිය ලබාගත් පසු ශක්තිය ලබාගත් පසු ශක්තිය ලබාගත් පසු ශක්තිය ලබාගත් පසු අතිරික්ත මේදය පසු අතිරික්ත මේදය අතිරික්ත මේදය ලෙස තැන්පත් වේ. අතිරික්ත මේදය ඉතිරිව අතිරික්ත මේදය ලෙස තැන්පත් වේ. හරි. ඊළඟ පොයින්ට් එක. හරි. ඊළඟට තියෙනවා විටමින් වාහකයක් ලෙස. හරි. විටමින් වාහකයක් ලෙස ක්‍රියා කිරීම. සමහර විටමින් තියෙනවා පුතා මේ විටමින් ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපේ ඇඟේ දිය වෙන්නේ නැහැ. ඒ කියන්නේ ඇඟේ පරිවාහණය වගේ දේවල් සිද්ධ වෙන්නේ නැහැ. හරි. ඒවා සාමාන්‍යයෙන් ඒ ඒ දේවල් මේදේ තුල තමයි ඒ කියන්නේ මේදේ තුල තමයි දිය වෙන්නේ. හරි. ඒ කියන්නේ මේ විටමින් වර්ග සමහර විටමින් වර්ග තියෙනවා ඒවා මේදේ තුල තමයි ඒ කියන්නේ මේදේ තුල තමයි සාමාන්‍යයෙන් මෙන්න මේ අපි කතා කරන ඒ කියන්නේ මේදේ තුල තමයි සාමාන්‍ය මේ විටමින් දිය වෙන්නේ. මේදේ තුල සමහර ඒවා තියෙනවා ජලයේ ද්‍රාවී විටමින් තියෙනවානේ. ජලයේ දිය වෙන මේදේ තියෙනවා. හරි. ජලයේ දිය වෙන ඒවා නම් උලක් නෑ ළමයි. හරි. ඒ කියන්නේ දිය වෙන්න ඕනේ විටමින් එකක් මේ විදිහටම ගන්න බෑනේ. විටමින් දිය වෙලා තමයි ශරීරයටම ඕන දෙයකට අවශ්‍යජනය කරගන්නේ. එතන මෙන්න මේ සමහර විටමින් තියෙනවා. මෙන්න මේ විටමින් ළමයි මේදේ තමයි දිය වෙන්න ඕනේ. හරි. මේදේ තමයි දිය වෙන්න ඕනේ. මේ අපි කතා සමහර විටමින් වර්ග තියෙනවා. ඒ විටමින් වර්ග ළමයි මේදේ තමයි දිය වෙන්නේ. දැන් මේදේ තියෙන්න ඕනේ නම් මේ ටික දිය වෙලා අවශෝෂණය කරගන්න. හරි මේදේ නැත්තම් බෑ. හරි මට කියන්නකෝ එහෙනම් මේ ඒ කියන්නේ මෙන්න මේකෙන් කියන්නේ මෙන්න මේකෙන් කියන්නේ සමහර විටමින් වර්ග තියෙනවා. ඒවා දිය වෙන්න නම් ඒවා අවශෝෂණය කරන්න. ඒවා අවශ්‍ය විදිහට හැඩ ගැහෙන්න නම් මොනවා ඕන කියනවද? මේදේ අවශ්‍ය වෙනවා. හරි ඒක ලිපිඩ අවශ්‍ය වෙනවා කියලා කියනවා. හරිද? මට කියනවා සාමාන්‍යයෙන් තෙල් තියෙන්නේ කොහෙද? තෙල් තියෙන්නේ කොහෙද? තෙල් වර්ග. තෙල් වර්ග කොහෙද තියෙන්නේ? ගෙදර තියෙන තෙල්. තෙල් ගේන්නේ කොහෙන්ද ඔයාලා? කඩෙන් ගේන්නේ. කඩෙන්. කඩෙන් තමයි ගේන්නේ. කඩේ. හරි. මම ඔයාලා මැසේජ් කරන විදිහ කඩේ කියලා මෙහෙම ලියනවා. හරි. කඩේ කියලා ඔයාලා මැසේජ් කරන විදිහ මම මෙහෙම ලියනවා. හරි. ඔන්න ඔහම නේද ඔයාලා කඩේ කියලා ලියන්නේ. මැසේජ් කරන කඩේ යනවා. මේ සුදු සාතිරේ මාලා කියන්නේ.
හරි. එතකොට තුන මොනවාද එහෙම කියන්නේ යාලා? කඩේ යනවා කියලා. මෙහෙම නේද කියන්නේ. තෙල් කොහෙද තියෙන්නේ? කඩේ. නේද? තෙල් තියෙන්නේ කඩේ. ඔයාලා මැසේජ් කරන්න කොහොමද මෙහෙම? හරි. එහෙනම් ඔයාලා මතක තියාගන්න උදාහරණ ටිකක් අවශ්‍ය වෙනවා. හරි. උදාහරණ ටිකක් තියෙනවා. ඔය කරුණ අදාළව. ඒ තමා විටමින් වර්ග ටිකක් පළවෙනි එක යනවා විටමින් K, දෙවෙනි එක යනවා විටමින් A, තුන්වෙනි එක යනවා විටමින් D, හතරවෙනි එක යනවා විටමින් E. හරි. ඔන්න ඔය ටික තමයි ළමයි මේදේ. හරි. මේදේ දියන එක තෙල් වල දියන එක. හරි ලියාගන්න ඉන්න එකට තේ. මේව ලියාගන්න එකට තේ. විටමින් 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 A D E K, A D E K. A D E K. මේදවල දියවන විට මේදවල දියවන විටමින් බැවින් විටමින් A D E K කඩේනේ බං කඩේ මත තියාගන්න කඩේ මත තියා තමයි තෙල් තියෙන්නේ කොහෙද කඩේ කඩේ වල ඉංග්‍රීසියෙන් අපි ටයිප් කරන්නේ මේ විදිහට කඩේ කියලා හරිද හරි විටමින් A D E K මේදවල දියවන විටමින් බැවින් මේදවල දියවන විටමින් බැවින් ඒවා සිරුර තුළ පරිවහණය කිරීම සඳහා ඒවා සිරුර තුළ මේ පරිවහණය කිරීම සඳහා ඒවා සිරුර තුළ පරිවහණය කිරීම සඳහා මේද අවශ්‍ය වේ. මේද අවශ්‍ය වේ. හරි මේද අවශ්‍ය වේ. නම තමයි ඔය දැන් කිව්වේ. හරි කඩේ කියලා ලියා ගන්න බෑ. තෙල් තියෙන කඩේ මෙහෙම ලියා ගන්න. ඒක ළඟින්ම ලියා ගන්න වෙන පාඩම යන එකෙන් පැන්සල් එකෙන් ලියන්න. තෙල් තියෙන කඩේ කඩේ අපි ටයිප් කරන්නේ මෙහෙම. හරි කඩේ ටයිප් කරන්නේ මෙන්න මේ විදිහට. අකුරු වලින් K A D A වලින් තමයි කඩේ ටයිප් කරන්නේ. මෙන්න මේ කඩේ තියෙන අකුරු ටිකෙන් තියෙන විටමින් ටික තමයි මේකට දාලා වෙන්නේ. හරි. අහන්න බලන්න ඉසිකවලද? කඩේ කතා. හරි. ඊළඟ පොයින්ට් එක ලියගන්න. අත්‍යවශ්‍ය අත්‍යවශ්‍ය මේදාම්ල ලෙස. ඊළඟ පොයින්ට් එක හතරවෙනි පොයින්ට් එක අත්‍යවශ්‍ය මේදාම්ල ලෙස. අත්‍යවශ්‍ය මේදාම්ල ලෙස. අත්‍යවශ්‍ය මේදාම්ල ලෙස. ලියගන්න උනා ඒ කියන්නේ අත්‍යවශ්‍ය මේදාම්ල කතා කරන්නේ ඉස්සෙල්ලා. අත්‍යවශ්‍ය මේදාම්ල විදිහට ඔන්න ශරීරයේ වර්ධනය වෙන්න, ශරීරයේ විවිධ ව්‍යුහයන් නිර්මාණය වෙන්න, ඊට පස්සේ විවිධ කාර්යයන් සිදු වෙන්න අත්‍යවශ්‍ය මේදාම්ල විදියට අපිට ඕන. හරි. යානෙම ශරීරයේ නිසි වර්ධනයට ශරීරයේ නිසි වර්ධනයට ශරීරයේ නිසි වර්ධනයට රුධිර වාහිනී සහ ස්නායු වල ක්‍රියාකාරීත්වයට අවශ්‍ය රුධිර වාහිනී සහ රුධිර වාහිනී සහ රුධිර වාහිනී සහ ස්නායු වල ක්‍රියාකාරීත්වයට ස්නායු වල ක්‍රියාකාරීත්වයට අවශ්‍ය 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 ශරීරය තුල නිපද විය නොහැකි අත්‍යවශ්‍ය මේද අම්ල සැපයීමට වැදගත් වේ. ඊළඟ පොයින්ට් එක ලිහිස්සුම් ද්‍රව්‍යයක් ලෙස ක්‍රියා කිරීම. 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 දැන් ඔය එන්ජින් වල එහෙම තමයි දානවා ස්නේහක තෙල්. ඒ කියන්නේ ඇතුලේ අභ්‍යන්තර ක්‍රියාකාරීත්වය සිදු වෙන දැන් අපි මෝටර කෙනෙක් ඉගෙන ගත්තී අපි කතා කරේ ස්නේහක තෙල්. ඒ කියන්නේ තෙල් වර්ග තියෙනවා. හරි? තෙල් වර්ග තියෙනවා දැන්. විවිධ වර්ගයේ තෙල් වර්ග තියෙනවා. හරි? එතකොට දැන් ඔය තෙල් වර්ග ගැන කවුද BST ළමයි කියලා ඉගෙන ගන්නවා. හොඳේ. BST ළමයි කියලා මතක් වුණේ. ඔය දැන් විවිධ ස්නේහක තෙල් වර්ග තියෙන ළමයි. හරි. එතකොට ඕකේ දැන් මට මතකයි SAEද ඕම අගයන් ටිකක් දෙනවා දැන්. ඔය BST කට්ටියට ස්පොට් ටෙස්ට් කියලා තියෙනවානේ. මේසයක් ළඟට ගිහිල්ලා ඔය මේ සමහර තියෙන ස්පොට් මේ අඳුර ගන්න. දැන් මට මතක නැහැ SAEද මේ ඔය අගයන් ටික මතක නැහැ 90 ගා තියෙනවා. ඔය විදිහට විවිධ ලිහිසි තෙල් විවිධ ස්නේහක තෙල් වර්ග කීපෙක දෙනවා. මට මතක නැහැ හොඳේ. දැන් පෙට්‍රල් වගේ එකක් තිබ්බද පෙට්‍රල් සුවඳ බලන්න බෑනේ බව වහලානේ තියෙන්නේ මං කරේ දැන් ඩෙස්සයක් උඩනේ තියලා තියෙන්නේ ඕක එකක් තිබ්බේ කොහොම හරි ඔයිල් වර්ගය ඔයිල් කියන්නේ ගොඩාක් ඔයිල් වර්ගය වැඩි නම් ස්නේක තෙල් වල අගේ වැඩි වෙනවා ඕම එකක් තියෙනවා මට හරියට මතක නෑ දැන් හරි මං කරාවේ ගොඩක් නිකන් අර
මේ ඩෙස් එක ගොල්ලවුවා. හරි. ඩෙස් එක ගොල්ලවුවට පස්සේ දැන් අර තෙල් නම් කියන්නේ සමහර ඩීසල් පෙට්‍රල් වගේ නම් ඔන්න අවුලක් නැහැ මොනවා වෙනවද? හොඳට එල්ලෙනවා. හරි. ඒ කියන්නේ උකුභාවයක් නැහැ. මොකද්ද නිකන් ලීසි කාරකයක් නා අර තේ හෙල්ලෙන ප්‍රමාණය අඩුයි. හෙල්ලෙන ප්‍රමාණය අඩුයි. ඒ කියන්නේ ඔය ලීසි කාර ස්නේහ තෙල්. හරි ස්නේහක තෙල් දාන්නේ සාමාන්‍යයෙන් ලිස්සන සුළු බව වැඩි කරන්නේ. ඒ වගේම තමයි මේ ශරීරය තුලත් දැන් මෝටර වල ඊට පස්සේ එන්ජින් වල ඒ ක්‍රියාකාරීත්වයන්ට සාමාන්‍ය ස්නේහක තෙල් ඕනේ. ඒවයි ඝර්ෂණය අඩු කරන්න. හරි. ඒ අතර සිදුවෙන ක්‍රියාවලිය ටික මනාව සිද්ධ වෙන්න. හරි. ඒ කියන්නේ හොඳට ලිස්සලා වැඩ ටික වෙන්න. ඒ කියන්නේ ඉස්සලා කියන්නේ මේ සාමාන්‍ය ක්‍රියාකාරීත්වයන් එන්ජින් එක තුළ හරි ඒ ක්‍රියාකාරීත්වයන් ටික මනාව සිද්ධ වෙන්න හරි ඝර්ෂණයකින් තොරව ඒ ක්‍රියාව සිද්ධ වෙන්න ස්නේහක තෙල් ඕන. තමයි ඒ වගේම තමයි ශරීරය. හරි. එන්ජිමක් වගේම තමයි අපේ ශරීරය. මේක නතර වුණොත් එහෙම හක් තමයි. හරි. එන්ජින් එක නතර වුණොත් එහෙම බඩු ඉවරනේ වාහනේ. ආය හදන්න වෙනවනේ. හැබැයි මේක නතර වුණොත් එහෙම ඉවරයි. හරි. මේක නතර වුණොත් එහෙම හදන්නත් බෑ. හරිද? හදන්න බෑ. මේක නතර කරන තමයි හැමෝම නටන්නේ. හරිද? එතකොට මෙන්න මේ අපේ ඇඟ ඇතුළේ ක්‍රියාවලියක් සිද්ධ වෙනවනේ. ඔය ක්‍රියාවලිය ඊට පස්සේ අපිත් විවිධ ක්‍රියාවලි සිද්ධ කරනවා. නේද? ඒ ක්‍රියාවලිය සිද්ධ වෙනත් ස්නේහක තෙල් වගේ දේවල් ඇඟ ඇතුළේ තියෙන්න ඕන. නැත්තම් හිර වෙනවනේ බංගෝවා. හරි. ආයේක වළක්වා ගන්න ස්නේහක තෙල්යක් විදිහට ස්නේහක තෙල් වගේ ඉතින් ස්නේහක වගේ සාමාන්‍යයෙන් අපේ ඇඟ තුලත් මෙන්න මේ ලිපිඩ වලින් එන්නේ කාර්ය සිදු කරලා දෙනවා. හරි. ඒ කියන්නේ සමහර ශරීරයේ අභ්‍යන්තරයේ තියෙන අභ්‍යන්තරයේ සිදුවන ක්‍රියාවලිය ටික මනාව සිදු කර ගන්නවා. අභ්‍යන්තරයේ තියෙන සමහර සමහර ඉන්ද්‍රියන් හරි අභ්‍යන්තරයේ තියෙන සමහර කොටස් ආරක්ෂා කර ගැනීමට අභ්‍යන්තරයේ තියෙන සමහර කොටස් ටික ආරක්ෂා කර ගැනීමට මෙන්න මේ ලිපිඩ විශාල කාර්යභාරයක් සිදු කරලා දෙනවා. හරි. ලියන්න එක මෙහෙම ඒකට තියෙන මෙහෙම ලියන්න. මේද අභ්‍යන්තර අවයව සඳහා මේද අභ්‍යන්තර අවයව සඳහා ස්නේහක ලෙස ක්‍රියා කරන අතර ස්නේහක ලෙස ක්‍රියා කරන අතර අවයව අතර ඝර්ෂණය අඩු කරයි. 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 ඊට පස්සේ ඒකටම කම්පන අවශෝෂණයෙන් කම්පන අවශෝෂණයෙන් කම්පන අවශෝෂණයෙන් කම්පන අවශෝෂණය කරන බැංගට ඒක තමයි කියන්නේ. කම්පන අවශෝෂණයෙන් හෘදය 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 heart එක හෘදය උක්‍ර උක්‍ර වැනි වැදගත් අවයව වැනි වැදගත් අවයව ආරක්ෂා කරයි. ආරක්ෂා කරයි. ආරක්ෂා කරයි. ඊළඟ පොයින්ට් එක. ලියගන්න. ශරීර උෂ්ණත්වය ආරක්ෂා කිරීමට ශරීරයේ උෂ්ණත්වය ආරක්ෂා කර ගැනීමට ශරීරයේ උෂ්ණත්වය ආරක්ෂා කර ගැනීමට හරි. ළමයි ඔයාලගේ ඇඟේ ඔයාලට පේනවා නේද? සාමාන්‍ය ඇඟට යටින් හරි. ඇඟට පේන්නේ නැහැ. සාමාන්‍ය තෙල් වගේ දෙයක් තියෙනවානේ. තෙල් ස්තරයක් වගේ ඇඟේ සමට යටින් තියෙනවා. මේ සමට අපේ ඇඟේ සමට යටින් තියෙනවා. මේද ස්තරයක් තියෙනවා. හරි. මේද ස්තරයක් තියෙනවා අපේ සමට යටින්. පුතා මේද ස්තරයෙන් කරන්නේ අපේ උෂ්ණත්වය පාන කියන්නේ. අවට පරිසරයෙන් ලැබෙන ඒ උෂ්ණත්වයත් එක්ක හරි මේ ඒ උෂ්ණත්වයත් එක්ක අපි දැන් කියන්නේ උෂ්ණත්ව වෙනස් වීම සිද්ධ වෙනවනේ. වායුගෝලයේ උෂ්ණත්වය වෙනස් වීම සිදු වෙනවා. අඩු වෙනවා, වැඩි වීම සිද්ධ වෙනවා. නේද? ආවයින් ආරක්ෂා කරගන්න සමයටින් තියෙන මේද ස්තරය. දැන් ඔයාගේ හැමේ වේවා, මගේ හැමේ වේවා හැමෝගෙම. හරි? අපේ ඇඟේ සමට යටින් සමත් එක්කම සමග ඔය දැන් තෙල් වගේ බේරනනේ අපේ ඇඟේනේ. ඔය ඒ කියන්නේ වැඩක් කියම කරලා තෙල් වගේ බේරනනේ දැන් ඒ. තෙල් වගේ බේරෙන්නේ. අයේ මේද ස්තරය. හරි? මේද ස්තරය එන්නේ නැහැ එළියට. හරි? ඒවා පිට කරනවා. මේද පිට කරනවා. හරි? මේද පිට කරනවා. දැන් අපි ජිම් එකට ගියාට පස්සේ සාමාන්‍යයෙන් මොකක් කරනවද? දැන් මහන්සියට වැඩක් කරාට පස්සේ මේ දේ තමයි අයින් කරන්නේ. මේ දේ අයින් වෙනවා බෙන්ගෙන් කියන තෙල් වගේනේ. තෙල් ටික තමයි අයින් වෙන්නේ. දැන් බඩේ මෙන්නේ. බඩේ ඉන්නේ ඇයි? බඩේ ඉන්නේ තෙල් වැඩි වුණා. නේද? බඩේ ඉන්නේ තෙල් වැඩි වුණාට පස්සේ. මේ දේ වැඩි වුණාට පස්සේ. එහෙනම් ඒක මේව ගන්න මොනවද කරන්නේ? එක්සර්සයිස් එකක් කරන්න වෙනවා. හරි? හරි එතකොට අහන්නකෝ. මෙන්න මේ අපේ ඇඟ යටින් තියෙනවා. ඒ කියන්නේ ඇඟ යටින් සමට යටින් තියෙන මේ දිස්තරය. මේ දිස්තරෙන් කරන්නේ
වායු ගෝලයේ තියෙන උෂ්ණත්වය සහ අපේ තියෙන උෂ්ණත්වය දැන් අපේ ඇඟේ උෂ්ණත්වය පාලනය කරගන්නත් ඕනේ. අපේ ඇඟේ තියෙන උෂ්ණත්වය පාලනය කරගන්නත්. අරකට ඔරොත්තු දෙන්න ඕනේ. කියන්නේ වායු ගෝලයෙන් අඩු වැඩි වීම සිද්ධ වෙනවා, විපර්යාස සිද්ධ වෙනවා. ඒවට අනුව අපි හැඩ ගැහෙන්න ඕනේ. ඒ කියන්නේ ඒවට අනුව හැඩ ගැහෙනවා කියන්නේ ඒවට ඔරොත්තු දෙන්න පුළුවන් වෙනවා අපිට. ඒක වැඩි වෙනවා, අඩු වෙනවා මේ උෂ්ණත්වය. අන්න ඒවට ඔරොත්තු දීමේ හැකියාව ඇති කරනවා මේ මේදේ මගින්. මේ ලිපිඩ මගින් සිදු වෙනවා. මේදේනේ කොහොමද? හරි. ඊළඟ එකට ඉතින් මෙහෙම සමයට මේද ස්තරයක් ලෙස බැඳී සමයට මේද ස්තරයක් ලෙස බැඳී සිරුර අභ්‍යන්තරයේ උණුසුම ආරක්ෂා කරන දෙන අතර සමයට මේද ස්තරයක් ලෙස බැඳී සමයට මේද ස්තරයක් ලෙස බැඳී සමයට මේද ස්තරයක් ලෙස බැඳී සිරුර අභ්‍යන්තරයේ උණුසුම ආරක්ෂා කර දෙන අතර සිරුර අභ්‍යන්තරයේ උණුසුම ආරක්ෂා කර දෙන අතර පරිසරයේ ඇතිවන උෂ්ණත්ව වෙනස් වීම වලින්ද පරිසරයේ ඇතිවන උෂ්ණත්ව වෙනස් වීම වලින්ද සිරුර ආරක්ෂා කරයි. සිරුර ආරක්ෂා කරයි. ඊළඟ පොයින්ට් එක දිහා ඊළඟ පොයින්ට් එක අවසාන පොයින්ට් එක. ඉන්ද්‍රිකාවල පටල සෑදීමට ඉන්ද්‍රිකාවල පටල සෑදීමට ඉන්ද්‍රිකාවල පටල සෑදීමට. ඒ කියන්නේ අපේ ඉන්ද්‍රියන් තියෙනවනේ. ඒ ඉන්ද්‍රියන් වල පටල හැදෙනවා. නේද? ඒ ඉන්ද්‍රිකාවල අපේ ඇඟ ඇතුලේ තියෙන ඉන්ද්‍රිකාවල පටල හැදෙන්න. හරි පටල නිර්මාණය වෙන්න මෙන්න මේ ලිපිඩ. හරි ලිපිඩ වැදගත් කාර්යභාරයක් විදිහට අපිට හිතු කරලා දෙනකොට අපේ ඇඟේ තියෙන ඉන්ද්‍රිකාවල තියෙන හරි සෝරි ඉන්ද්‍රිකාවල තියෙන පටල ටික නිර්මාණය කරන්න. පටල ටික නිර්මාණය කරන්න මේ ලිපිඩ අවශ්‍ය වෙනවා. හරි ධ්‍යාන විගත මෙහිම සෛල පටල නිර්මාණය වීම වැනි සෛල පටල සෛල පටල සෛල පටල සෛල පටල නිර්මාණයේ වැනි ව්‍යුහාත්මක ක්‍රියා සඳහා මේ දෙය වැදගත් වේ. මේ දෙය වැදගත් වේ. මේ දෙය වැදගත් වේ. ඔන්න ඔච්චරයි පුතා. ඔන්න ඔච්චරයි තියෙන අපිට මොනවා ගැනද? ලිපිඩ වල කාර්යභාරය. හරි? ලිපිඩ වලින් සිදුවන කාර්යභාරය ගැන. හරි? ලිපිඩ වලින් සිදුවන කාර්යභාරය ගැන අපිට ලියන්න තියෙන ඔච්චරයි. හරි? ඊට පස්සේ ලියා ගන්න ලිපිඩ අඩංගු ආහාර කියලා. පළවෙනි පොයින්ට් එක දාලා ලියා ගන්න ලිපිඩ අඩංගු ආහාර. ලිපිඩ අඩංගු ආහාර. ලිපිඩ අඩංගු ආහාර. ලියාගෙන ශාක තෙල් කියලා දාලා ඉස්සලාම ශාක තෙල් කියලා දාලා ඒකට ඉරිගැලක් ගන්න ලියා ගන්න. පොල් තෙල් දැන් ශාක වලින් ගන්න තෙල් තියෙනවනේ. ආයේ ශාක වලින් ගන්න තෙල් ගැන තමයි කතා කරන්නේ. හරි. ශාක වලින් ගන්න තෙල් තමයි සාමාන්‍ය මොනවාද? පොල් තෙල්, තල තෙල්, සෝයා තෙල්, සූර්යකාන්ත තෙල්, ඉරිඟු තෙල්. ඉරිඟු තෙල්, පොල් තෙල්, තල තෙල්, සෝයා තෙල්, සූර්යකාන්ත තෙල්, ඉරිඟු තෙල්. තෙල්නේ. තෙල්ලා මේ දේ තමයි ලිපිඩ කියලා කියන්නේ. ලිපිඩ නම් ආහාර වෙන්නේ ඒවා. හරි. ඊට පස්සේ ශාක වලින් ගන්න මේදය. හරි. දැන් කතා කරේ ශාක වලින් ගන්න තෙල්නේ. ශාක වලින් ගන්න මේදය. හරිද? ශාක වලින් ගන්න මේදය. ශාක තෙල් වලින් සාදනු ලබන මාජරින්. මාජරින් වල ශාක තෙල් වලින් සාදනු ලබන මාජරින්. දැන් ඔය මොකද්ද මේ සූර්යකාන්ත තෙල් වලින් හදන ඇස්ට්‍රායම් තියෙනව නේද? සූර්යකාන්ත තෙල් වලින් හදන ඇස්ට්‍රායම් තියෙන්නේ. ශාක තෙල් වලින් සාදනු ලබන මාජරින්. රටකජු. දැන් රටකජු කියනවා තෙල් වගේ තියෙනව නේද ළමයි කටේ? සාමාන්‍යයෙන් තෙල් වගේ පොඩි තෙල් ගතියක් වගේ තියෙන ඇත්තම සාමාන්‍ය රටකජු කියනවා. කජු කියලා නම් දෙනවා. හරි. රටකජු, කජු ඊළඟ කියන පොල් අලිපේර. දැන් පොල් කොහොමද වෙන්නේ නේ? අලිපේර බලන්නකෝ දැන් අලිපේර වල හදාගෙන කාලි වලට ඒ කෝප්පේ හොදා නිකන් හොදලා තියන්නකෝ කෝප්පේ. තෙල් වගේ තියෙනව නේද? ඒක තමයි කියන්නේ මේ දේ නේ. මේ දේ තියෙනවා යාලි. දැන් ශාක වලින් ගන්න ඒවා තමයි. හරි. දැන් ඔයා නිකන් අලිපේර කෑවත් නිකන් කට නිකන් තෙල් වගේ තියෙනවනේ ලිස්සන ගතියක් තියෙනවනේ. අතින් එහෙම කෑවොත් එහෙම අතේ නිකන් ලිස්සන ගතියක් තියෙනවනේ. ආ ඒ කියන්නේ මේ දේ අඩංගු වෙලා තියෙනවා. හරි. ඊට පස්සේ
අවල් සත්ත්ව තෙල්. හරි සත්තුන් ගන්න යන. ශාක වලින් ගත්තේ මම දැන් කතා කරේ. දැන් සත්තුන්ගෙන් ගන්නවා. සත්ත්ව තෙල් විදියට. මොනවද ගන්න සත්ත්ව තෙල් විදියට? එළඟි තෙල්. එළඟි තෙල්. එළඟි තෙල්. එළඟි තෙල්. එළඟි තෙල් ගන්න කාගෙන් ළමයි? එළඟි තෙල් ගන්නේ ගවයෙන් නේ. හරකි කිරි. කිරි සුවඳ නෙවෙයි. එළඟි තෙල්. හරකගෙන් ගන්න. අය මෝර තෙල්. මෝර තෙල් ගන්නවා. මෝර තෙල්. මෝරුන්ගේ මෝරගෙන් ගන්නවා තෙල්. මෝර තෙල්. ඊට පස්සේ ඌරු තෙල්. ඌරු තෙල්. ඌරගෙන් තෙල් ගන්නවා. ඌරු තෙල්. ඌරු තෙල්. හරි ඊට පස්සේ ලියන්න සත්ත්ව මේද. සත්තුන්ගෙන් ගන්න මේද. සත්ත්ව මේද. බටර් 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 හදනවා මොනවද බටර් හදනවා කිරි වලින්. බිත්තර බිත්තර කහ මදේ. බිත්තර කහ මදේ තියෙනවා තේරෙයි. හරි නිකන් බිත්තර කහ මදේ දාලා බලන්නකෝ. බිත්තර කහ මදේ බිත්තර කනලා කහ මදේ පොඩි කරන්නකෝ. මොනවද තියෙන්නේ තෙල් වගේනේ. තෙල් වගේ. බිත්තර කහ මදේ. කිරි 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 වලත් තෙල් තියෙන්නේ. කිරි වලත් තෙල් තියෙන්නේ. يعني මේ දෙන්නේ තියෙන්නේ. මේ දේ තමයි තියෙන්නේ. මේ දේ අඩංගු වෙන්නේ කොහොමද? චීස් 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 නම් කොහොමත් මේ දෙන්නේ නැහැ. තෙල් වගේ තියෙන්නේ. හරි. ඔය ටික තමයි පුතා සත්තුන්ගෙන් ගන්න මේ දේ විදිහට තියෙන්නේ. හරි. ඔන්න ඔය ටික ගැන තමයි අපිට මේ ලිපිඩ ගැන. හරි. ලිපිඩ වලදී කතා කරන්න තියෙන කොටස් ටික වෙන්නේ. ලිපිඩ වලට අදාළව අපිට කතා කරන්න තියෙන කොටස් ටික වෙන්නේ ඔන්න ඔය ටික. හරි. ඔන්න ඒතකොට අපි ලිපිඩ කියන කොටස අද අවසන් කරා. හරි. අද අවසන් කරා ලිපිඩ කියන කොටස. දැන් වෙලාව ඇවිල්ලා වෙලාව කීයද? හරි. මට ඉස්සර කියන්නේ තේරුණාද කරපු කොටස් ටික කියලා? ඔයාලට කරපු කොටස් ටික දැන් තේරුණාද ඉක්ම මැසේජ් එකක් දාන්න. හැම ළමයෙක්ම මැසේජ් එකක් දාන්න. දැන් කරපු කොටස් ටික ලිපිඩ වල කොටස් ටික තේරුණාද? ඒ ටික කොටද? ඒ ටික කොටද? ඒ ටික කොටද? සොබි එනවා. හරි. ඔන්න ලොකු වෙලාවක් ගියේ නැහැ. හතවත් වෙන්නේ නැහැ තාම. හරි. හතරක් කලින් මම ඔන්න පන්ති වෙලද. හරිද? ඒතර ඔන්න අපි ලිපිඩ වලට අදාළ කොටස් ටික ඉක්මනට සාකච්ඡා කරන්න ගියා. ප්‍රෝටීන ටිකත් ළමයි මම ඉක්මනට සාකච්ඡා කරනවා. ඉක්මනට මේ ඔයාලට කියලා දීගෙන යනවා. මේ ලියා ගන්න දෙන්නේ. හරි. ලියා ගන්න දෙන්නේ. සමහරට ටයිප් කරලා දෙන්නම් මේ ටික. මේ ඒතර ලියන්න යන ටයිම් වෙනදී ලිපිඩ විටමින් ඔය ටික ඔක්කොම ඔය විදිහට කතා කරන්න තියෙනවා. හරි. සරල පාඩමක් මේක. පට්ට ලේසි පාඩම. ලොකු ඉෆෙක්ට් එකක් දරන්න ඕනේ නැති පාඩමක්. හරි. එතකොට පුතාලා අද දවසේ වැඩ ටික නම් අපි මෙතනින් නවත්තනවා ඇග්‍රිගාස්යට අදාළව. එතකොට අද ඔයාලට ක්ලාස් 6 නැහැ නේද? නේ? අද තියෙන්නේ 28 ළමයිගේ පන්ති. හරි 28 ළමයි පන්ති තමයි තියෙන්නේ. මාස 4 ප්‍රෝග්‍රෑම් එකේ ළමයිට සම්බුද්ධ දිනයේදී දේශගුණීය පාඩම දෙනවා. හරි සම්බුද්ධ දිනයේදී දේශගුණීය පාඩම දෙනවා. ඊටු තව රෙකෝඩින් 3ක් වගේ තියෙනවා දෙන්න. ඒ ටික ඔයාලට මම දෙනවා. හරි මේ හරි ඔය ටික තමයි කියන්න තියෙන්නේ. එහෙනම් මහන්සියලා වැඩ කරන්න අද දවස සාර්ථකව අද දවස සාර්ථක වැඩ ටික කරගන්න. එහෙම මහන්සි වෙලා අරමුණු වෙනුවෙන් තමන්ගේ හීන බලාපොරොත්තු වෙනුවෙන් වැඩ කරන ඒ වෙනුවෙන් කැප වෙන ඔයාලා හැමෝටම ජය වෙන්න ඕනි. ඔයාලා හැමෝටම අනිවාර්යෙන් දිනන්න පුළුවන්. අද දවසේ වැඩ ටිකත් හරියට සාර්ථක කරගන්න තව මාස 3යි තියෙන්නේ. ඔයාලත් එක්ක අපි ඉන්නවා. හරි අපි මේ වැඩේ එකතු වෙලා කොහොම හරි වැඩේ කර දාගමු. එහෙනම් අරමුණු වෙනුවෙන් කැප වෙන මහන්සියලා වැඩ කරන තමන්ගේ හීන බලාපොරොත්තු වෙනුවෙන් වැඩ කරන ඔයාලා හැමෝටම ජය වෙන්න ඕනේ. හැමෝටම ආයුබෝවන්. අනිවාර්යෙන් ළමයි චුට්ටක් ඔයාලගේ අනිවාර්යෙන් මැසේජ් එකක් දාගෙන යන්න මේ සම්බන්ධව ඔයාලට තියෙන අදහස. ඒ කියන්නේ මේ ප්‍රෝග්‍රෑම් එක සම්බන්ධව. ඒ කියන්නේ උදේ ක්ලාස් එකක් කරනවනේ. උදේ කරන ක්ලාස් එක සම්බන්ධව ඔයාලට තියෙන අදහස අනිවාර්යෙන් කමෙන්ට් එකක් විදිහට දාගෙන යන්න. හරි. එහෙනම් ඔයාලා හැමෝටම ජය වේවා.